Next, Honorable Sujeewa Senasinghe. You have 20 minutes. Bhumi Stuti Sabapattumani, 25 minutes. Sabapattumani, 25 minutes. Where are you going to other 5 minutes? 5 minutes was given to me by Vijitha Mantuma. 5 minutes. Thank you. Thank you. Okay, okay. Bhumi Stuti Sabapattumani. විශේෂයෙන් ආරක්ෂක අමාත්‍යාංශය සහ නාගරික සංගත අධිකාරිය සම්බන්ධයෙන් කතා කරද්දී අපේ දිනේෂ් ගුණවර්ධන ඇමතුමාත් ඉන්නවා නාගරික සංගත අධිකාරිය සම්බන්ධයෙන් හොඳ දැනීමක් තියෙන විශේෂයෙන්ම ආරක්ෂක හමුදාව සම්බන්ධයෙන් කතා කරද්දී අපි පිළිගන්නවා ආරක්ෂක හමුදාව ශ්‍රේෂ්ඨ කාර්යභාරයක් කරා මේ යුද්ධය කුරු යුද්ධය අවසන් කිරීමේදී ලෝකයේ හිටපු මං හිතන්නේ දරුණුතම ත්‍රස්තවාදී කණ්ඩායම් පරාජය කිරීම සඳහා අපේ ත්‍රිවිධ හමුදාව සරත් වීරසේකර මන්තුමා කිව්ව ආකාරයට විශාල කාර්යභාරයක් සිදු කරා. හැබැයි මේ සිදු කර කාර්යභාරය රැක ගැනීම අපේ ඉදිරි කාලේ මම හිතන්නේ අපේ කාර්යභාරය විශේෂයෙන්ම ඔබතුමාලගේ ආණ්ඩුවේ තව ආණ්ඩුව කොච්චර කාල තියෙයිද දන්නේ නැහැ. තියෙන කාලේ තුල මම හිතන්නේ ඔබතුමාලා විශේෂයෙන්ම තියෙන කාලය තුල හරි තියෙන කාලය තුලවත් ඔබතුමාලා විශේෂ විජේත ප්‍රතිපත්තිය විදේශ ප්‍රතිපත්තිය ගැන කතා කරද්දී පුෂ්පකුමාර ඇමතුමනි විදේශ ප්‍රතිපත්තිය ඔබතුමාලා කෙනෙක් දාන්න ඕනේ මොකද විශේෂයෙන්ම යලි පදිංචි කිරීම ගැන ඔබතුමාලා තියෙන්නේ මම හිතන්නේ අහගන්න කොට තියෙන්නේ මම හිතන්නේ පක්ෂයේ වුණත් යලිපදිංචි කිරීම හොඳයි කියන එක කියන්න ඕනේ හරියට. මොකද වෙන ලෝකේ කොහෙවත් යලිපදිංචි කිරීම ඔය ආකාරයේ නිව් ඕලින්ස් ඇමරිකාවේ නිව් ඕලින්ස් ප්‍රාන්තයේ තව අවුරුදු 8ක් යනවා තාම යලිපදිංචි කිරීම හරියට කරලා නැහැ. හැබැයි මේ කරපු දේ ඇමතුමනේ ඔබතුමාලට හරියට කියා ගන්න බෑ කියලා පිටරට ගිහිල්ලා. අරින්නේ එක දානවා විදේශ ඇමති කෙනෙක් එහෙන් දානවා ගහ ගන්න විදේශ ඇමති කෙනෙක් තව කොහෙන් හරි දානවා. ගිහිල්ලා තලන්න තව විදේශ කෙනෙක් දානවා ඒකලා හාල් මැස්සෙට කොහෙර ගිහිල්ලා ගහනවා. එහෙම නැතුව ඔබතුමාලා හරියට කරපු දේ ක්‍රියාදාමය යලිපදිංචි කිරීම හරියට කරා කියලා අවුරුදු 2ක් 3ක් ඇතුළත තියෙන්නේ ආයතනයත් මම හිතන්නේ ඒ සම්බන්ධයෙන් අගය කිරීමක් කරන්න ඕනේ කතා කරද්දී. අපි ඉල්ලා හිටන ඔබතුමාලගේ. මොකද ඒක කරන්න ලේසි පාසු කාර්යයක් නෙමෙයි. ලක්ෂ 3.4ක් වගේ ප්‍රමාණයක් යලිපදිංචි කිරීම ඒ සුළු කාලය තුල හරියට කරා. ඒ වගේම විදේශ ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් විශේෂයෙන්ම ඩේවිඩ් කැමරන් මහත්තයා ආවට පස්සේ ඔබතුමාලා යන්න දුන්නා ඕන තැන් වලට මේ ලංකාවට ආවට පස්සේ. අපේ නෙමෙයි ආණ්ඩුව අහන්නේ අපි ආන්නේ කොයිද? ඔබතුමානේ ඒකනේ ගහන්න තිබ්බා. ඔබතුමානේ දැන් ගහන හාල් මැස්සොන්ට ගහන්න නැතුව අර නෝනිස් වගේ ගහන්න තිබ්බනේ කැමරන් වගේ හොඳ ඔබතුමාට වැඩි උසමාත පුද්ගලෙට. මොනවද කරේ? අපි කිව්වා. අපි දිගටම කිව්වා ඔබතුමා නෙමෙයි. ඔබතුමා මේ ගිහිල්ලා කොහෙද නැති අහිංසකයෙක්ට ගහලා එනවා ගිහිල්ලා. ඔබතුමාගේ තියෙන මේ පාට් මේව දාලා. එහෙම නෙමෙයි. ඩේවිඩ් කැමරන් මහත්තයා එනකොට අපි කිව්වා හැමතැනම ඔබතුමාට මතක ඇති. මෙතෙන්ට විශේෂයෙන්ම නිමල් ශ්‍රීපාල් මහත්තයන් අහන්න මේ පාර්ලිමේන්තුවේ ඔබතුමා ඉඳ ගන්න පාර්ලිමේන්තුවේ එංගලන්තයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 8 දෙනෙක් ඇවිල්ලා හිටියා. කවුද ලංකාව ගැන කතා කරේ? කවුද දෙබිඩි පිළිවෙත ගැන කතා කරේ? මම කතා කරේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආණ්ඩුවේ ඇමතිවරු 10 දෙනෙක්ට වැඩි එතන හිටියා. කටාරේ නෑ සුද්දෝ ඉස්සරහා. මේ උඩ කාමරේදී කවුද කතා කරලා ඇහුවේ එංගලන්තේ දෙබිඩි පිළිවෙත ඇමරිකාවේ දෙබිඩි පිළිවෙත සම්බන්ධයෙන්? අපි ඇහුවේ එංගලන්තේ ලංකාවේ අවුරුදු 150ක් ලංකාව යටත් කරගෙන හිටියා. අපිට කිව්වද ඇවිල්ලා කනගාටුව ප්‍රකාශ කරනවා කියලා එංගලන්තේ ප්‍රකාශ කරලා නැහැ. කවුද මේ වගේ ගිහිල්ලා ආන්නේ? ඔබතුමාලා අහන්න අපි ඔබතුමාලා වෙනුවෙන් පක්ෂ වෙනුවෙන් කතා නැහැ තුමෙන් අහන්න. පොදු රාජ්‍ය මණ්ඩලයේ ගිහිල්ලා කැමරුන් රටේ ගිහිල්ලා කවුද කතා කරේ රට වෙනුවෙන්? මේ අපි. හැබැයි ඔබතුමාලා මොකද්ද කරන්නේ? ඔබතුමාලා මේක තමන්ගේ බිස්නස් එක බවට පත් කරගන්නවා මේ දේශප්‍රේමී බව, දේශද්‍රෝහී බව. එහෙම කරගන්න එපා. විශේෂයෙන්ම සභාපතිතුමනි මේ රටේ අපි ඔක්කොම මේ රටට ආදරේ. ඒ වගේම අපි ඉල්ලා හිටනවා විශේෂයෙන් මම දැක්ක අයියේ TNA මන්ත්‍රීවරයෙක් කියනවා හමුදාවෙන් වගා කරලා අඩු මිලට ඒවා වෙළඳපොළට දෙනවලු මේ ප්‍රදේශවල. මං කියන්නේ හොඳයි. අඩු මිලට ඔබතුමාලා එළවලු දෙනවා නා. මේට ආවිලා අපිට දෙන්නකො එළවලු හමුදාවෙන් වගා කරලා එළවලු අඩු මිලට. මෙතුමාලා මං හිතන්නේ කියනවා අඩු මිලට දෙන්න එපාලු. ඒතර වෙලෙන් දෙන්න අපහසුයිලු. එහෙනම් කොළඹට එවන්න කියන්නේ අඩු මිලට තියෙන එළවලු ටික. අපි හිතුවේ ඔබතුමාලාට එහෙම අඩු මිලට එළවලු දෙනවා හොඳයි කියලා. විශේෂයෙන්ම හමුදාව මේ යුද්ධයට පස්සේ ඒ කාර්යයන් සඳහා පාවිච්චි කරන මගේ සම්පූර්ණ කැමැත්ත තියෙනවා සභාපතිතුමනි. මොකද හමුදාවකින් අපිට විශාල හමුදාවක් ඒ හමුදාව නඩත්තු කරන්න විශාල මුදලක් යනවා. අපිට හරියට මේ හමුදාව පාවිච්චි කරලා රටේ සංවර්ධනය සඳහා රටේ ඉදිරි කර්මාන්ත සඳහා ව්‍යාපෘති සඳහා යොදා ගන්න පුළුවන් නම් මම හිතන්නේ no don't disturb me even one of your members said and don't do that but you have a coordination you talk to them and say if they supply for a lesser amount you should take it. I think your people must be happy that so then they say they are cultivating our land. So මෙතුමාලා කියනවා විදියට සභාපතිතුමනි ඒක ඉල්ලා හිටනවා විශේෂයෙන් මේවා ගැන හොයා බලන්න මෙතුමාලා කියන මෙතුමාලාගේ ඉඩල්ලු ඒ අස්වත් දන්නේ ඒ සම්බන්ධයෙන් මම හොයලා බලන්න කියලා ඉල්ලා හිටනවා මොකද මම දන්නේ නැති හින්දා විශේෂයෙන්ම සභාපතිතුමනි රණවීරුවන් සම්බන්ධයෙන් මේ ආණ්ඩුවේ 2010 ජනාධිපතිතුමා විශේෂ පොරොන්දුවක් ඇද්දුණා මම ඉල්ලා හිටනවා විශේෂයෙන් මේ පොරොන්දු ටික ඉටු කරන්න කියලා ඒ පොරොන්දු වල ඇතුළත් වෙනවා සභාපතිතුමනි 2010 26 වෙනි පිටුව මහින්දි
මහින්ද චින්තන ඉදිරි දැක්ම ක්‍රියාන්විත යෙදී සිටදී පූර්ණ ආබාධයට පත් වූ සියලුම ආබාධ හමුදා සාමාජිකයන් සහ පොලිස් නිලධාරීන්ට මෙන්ම ගාමාරක්ෂක බටයන්ට ජීවත්ව සිටින තෙක් වැටුප ගෙවීම මෙන්ම ඔවුන්ට රැකවරණ ලබා දෙමි කියලා සඳහන් වෙනවා. අපි ඔබතුමාලත් එක්ක විවාද කරනවා නෙවෙයි. මේක හොඳ දෙයක්. හැබැයි මේක දෙන්නේ නැහැ කියලා දැන් රණවිරු ගම්මානේ විශේෂයෙන්ම පී රණසිංහ මහත්මයා 55 විශ්‍රාම දරනකොට විශ්‍රාම වැටුපක් ලබා දෙනවා. අර වැටුප එහෙම ගෙවන්නේ නැහැ කියලා අඳෝනාවක් එතුමාගෙන් තියෙනවා. ඒ සම්බන්ධව ඔබතුමාලගේ අවධානය යොමු කරන්න කියලා ඉල්ලා හිටනවා මේ පොරොන්දු අනුව. ඒ වගේම සභාපතිතුමනි විශේෂයෙන්ම ඒ විශ්‍රාමයේ ගෙවනකොට දුබලතා වැටුපකුත් ඒ වැටුපත් එක්ක ලැබෙනවා. එතකොට මේ විශ්‍රාම ලැබෙනකොට මේ පොරොන්දුවේ තියෙනවා මේ වැටුප එහෙම දිගටම මරණ තෙක් ගෙවනවා කියලා. එතකොට 55න් විශ්‍රාම ගන්නනකොට සභාපතිතුමනි අර පොරොන්දුව කඩ වෙලා අර දුබලතා වැටුපත් අහිමි වෙනවා රුපියල් 4500ක්. එතකොට හරියටම විශ්‍රාම ගන්නන්න නැහැ කියලානේ කිව්වේ 2010 මහින්ද චින්තනය අනුව ඒ වැටුප දිගටම ගෙවනවා කියලා. එතකොට මේ වැටුප ගෙවෙන්නේ නැතුව ඇමතුමනි භාගයක වගේ ප්‍රමාණය විශ්‍රාම වැටුපක් ලැබෙන්න සලස්සලා තිනවා මේ වෙනකොට. ඒ හින්දා අපි ඉල්ලා හිටන ඔබතුමාලගේ හොඳ දෙයක් මේ පොරොන්දු අනුව ඒක ඉටු කරන්න කියලා. කරන්න බැරි නම් අමාරු නම් අපි ඒකත් පිළිගන්නවා. යම්කිසි ආකාරයක සහනාදාර ක්‍රමයකට යම්කිසි මම හිතන්නේ 90%ක්වත් මේ පඩිය ලැබෙන විදියට රණවිරුවන් මොකද 25000ක් මිය ගියා 29000ක් අබ්බගාත වුණා. අපි ඒ රණවිරුවන් හින්දා තමයි ඇමතුමනි අපි ඔක්කොමලා මේ යුද්ධය ගැන කොච්චර කතා කරත් ඔබතුමාලගේවත් අපේවත් පවුලල මං හිතන්නේ කවුරුත් මැරලා තියෙනව නැත්නම් අබ්බගත වෙලා තියෙනවා කියලා. මේ 225ම ඕන්න එක්කෙනෙක් ඇති ඕන්න නැත්නම් දෙන්නෙක් ඇති කොච්චර කයිය ගැහුවත් දේශ ප්‍රීමිය ගැන. ඔබතුමාගේ ඉන්නව ඇති. මම ඔබතුමාට මම උදා අගය කරනවා ඉන්නවනම් ඒ ඉන්න පවුලකට අගය කරනවා. හැබැයි ගොඩක් තැන්වල නෑ. විශේෂයෙන්ම ඔය අපේ ඇමතුමා නිවාස සම්බන්ධයෙන් ඇමතුමා කෑ ගහනවා දේශ ප්‍රේමිය ගැන. මං හිතන්නේ කෙලබෝලයක්වත් ගාලා නෑ LTT සංවිධානයේට. එහෙම පිරිසකුත් ඉන්නවා. ඒ හින්දා සභාපතිතුමනි විශේෂයෙන්ම දිවිපුදු සහ පූර්ණ ආබාධ තත්ත්වයට පත් වූ සෑම රණවිරු පවුලකට ඉඩමක් හෝ නිවසක් අයිතිය සහතික කිරීම සඳහා ඉපෝලෝගම ඉදිකළ රණපුර නිවාස ව්‍යාපෘති මේ ව්‍යාපෘති 15ක් එහෙම ඉදි වෙලා නැහැ. අපි කියන්නේ මේවා එක දවසකට කරන්න පුළුවන් කියලා මැමතුමනි මේවා ඉදි වෙලා නැහැ. මේවා කෙරෙන්න ඕනේ අනිවාර්යෙන්ම. ඔබතුමාලා විශාල මුදලක් බිලියන 4500ක් මේ රටේ ව්‍යාපෘති වලට යෙදෙනකොට ඒ වගේම ආරක්ෂක අමාත්‍යාංශයට බිලියන 250ක් වෙන් කරලා තව 30ක් වැඩි කරගත්ත ගිය සැරේ. නාගරික සංවර්ධන අධිකාරියෙන් යම්කිසි කාර්යභාරයක් වෙනවා කොළඹ ලස්සනයි කියලා ගිය සැරේ මට කියලා මට සෑහෙන අමාරු වැටෙනවා ඔක් කියන්න ගිහිල්ලා. මේ ඇයි ඒ ඔබතුමාලා තමයි ඊට පස්සේ මට කෑවේ කොළඹ ලස්සනයි කියව මං කිව්වා කියලා ඕක විතරක් කියලා දානවා ITN එකේ. කොළඹ හරි ආගන්න. කොළඹ හරි හොඳ දෙයක් කියන අහගෙන ඉන්නකෝ ඉඳගෙන. ඒ වගේම විශේෂයෙන්ම මොකද? අහගන්න අපේ ඊටම ගොඩ කරගන්න අපිට කායමත් අහන්න ඕනේ නැහැ. තමුන්නාන්සේ වගේ කාගවත් ඉඩන්නේ නෙමෙයි අපි ගොඩ කරන්නේ. හම්බ කරේ නැහැ. රුපියල් 5000 නැතුව බංකොලොත් හිඟබන් ආවුන්නේ නෙමෙයි අපි කතා කරන්නම්. බංකොලොත් රුපියල් 5000 රිටර්න් උන එක ගෑනු මිනිස්සයා ඉඩම විකුණා. ගෑනු මිනිස්සයාගේ ඉඩම විකුණා. ඒ විතරක් නෙමෙයි. ලීස් එකට ගත්ත කාර් එක වික්කා. තමන්ගේ පවුල ලිගෙන තමන්ගේ ඉඩම් අපිට පුළුවන් නම් සංවර්ධනය කරන්න බැරි නම් තමුසලට පුළුවන් අපේ ඉඩම් සංවර්ධනය කරන්න. අපි ගිහිල්ලා සුප්‍රීම කෝර්ට් එකට ගිහිල්ලා සතපා නැතුව ආපු ඉන්නයක විකුණලා බිලියන 10කට දැන් කොහමද හෙලිකොප්ටර් 3යි ප්ලේන් 2යි සතපා රුපියල් 5000 රිටර්න් වුණා චෙක් එක දීලා ලැජ්ජ නැතුව කතා කරන මෙතන ඇවිල්ලා ලැජ්ජ නැතුව ගෑනු තුන් දෙනෙක් ගත්තා මොනවද කරේ පළවෙනි ඉඩම වික්කා දෙවෙනි කාර් එක වික්කා මේ වගේ බංකොලොත් එවුන් මේ පාර්ලිමේන්ත එනවට මිනිස්සුන්ට සාපය කරන්න ඕනේ ඡන්දෙ දුන්නේ උන්ට විශේෂයෙන්ම සභාපතිතුමනි ඡන්දෙ දුන්නේ උන්ට සාප කරන්න මේ වගේ උන්ට ආණ්ඩ කතානායකතුමාගෙන් මිත්‍රයෝ දෙන්නගේ තාත්තලා දෙන්නත් නෝනලාගේ තාත්තලා දෙන්න හිටව පොලිසියට හිටපු ලොකු මහත්තයෙක් පොලිසියට හිටපු බංකොලොත් 7-5ක් නැතුව රුපියල් 5000 රිටර්න් වුණා නැජ්ජ නැතුව එනවා කතා කරන්න අල්ලලා පින් chance එකට කොහෙද ගිහිල්ලා ඩුබායි වල පොඩි chance එකක් වැදුනා ඒකෙන් හම්බ කරලා ආණ්ඩුව කාබාසිනේ කරලා ආණ්ඩුව විනාශ කරන්න එනවා මෙතන කතා කරන්න ආලා බලන්න රාජපක්ෂ පවුල උදගෙන් තමුන්නාන්සේ පැටිගිරිය කොහමද කියලා අපෙන් නෙවෙයි එනවා මෙතන කතා කරන්න විශේෂයෙන්ම සභාපතිතුමනි බලන්න රණවිරු ඉඩම් සදා ලබා දීමේ දැනට අයට කරන 탁සේරු වටිනාකමෙන් 10%ක් අය කිරීමද අහෝසි කරමි ඒක කරලා නැහැ සභාපතිතුමනි ඒ වගේම තමන්ගේ සේවා කාලයේ නිසියවරින් සම්පූර්ණ කොට විශ්‍රාම ගොස් සිටන රණවිරුවන්ට සුළු හෝ මධ්‍ය ප්‍රමාණයේ කර්මාන්තයක් ආරම්භ කිරීමට අවශ්‍ය ප්‍රතිභාන් සඳහා ලක්ෂ 20ක් දක්වා ණය ක්‍රමයක් සකස් කරමි ඒක කරලා නැහැ හැබැයි මේක කරලා තියෙනවා තව ස්වාම්සුට්ෂා හෝ රණවිරු දරුවාට පවුලට අහිමි වෙන සමග පැන නැගී ඇති විවිධ නීතිමය ගැටලු විසඳා ගැනීමට අවශ්‍ය නීතිමය උපකාර සහ දැනුවත්භාවය වර්ධනය කිරීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරමි ඒක කරලා තියෙනවා ආබාධ රණවිරුවන්ට තම බඳවා ගැනීමේ පටිපාටිය අනුව ලැබෙන උසස් සීම ආබාධ විශ්‍රාම ගැනීම පසුව සේවා කාලය අනුව ලබා දෙන්නෙමි ඒක කරලා නැහැ මෙබඳු රණවිරුවන්ට ක්‍රීඩාවේ විනෝදාශ්‍රය
අභ්‍යාසයන් යෙදිය හැකි විවේකාගාරයක් සෑම හමුදා කඳවුරු ස්ථාපනය කරමි. හමුදා සේවය වෙනුවෙන් ශරීරාංග පුදකල රණවිරුවන් වෙනුවෙන් දිස්ත්‍රික්ක මට්ටමේ ජංගම වෛද්‍ය සේවාවන් පැවැත්වීමේ ක්‍රමය ශක්තිමත් කරමි. ඒක කරලා නැහැ. මානසික සුවයක් ලැබිය හැකි සහ ආගමික වශයෙන් වැදගත් වන අනුරාධපුර පොළොන්නරුව කතරගම මඩු මන්නාරම් වැනි පූජනීය ප්‍රදේශ ලාභත් රණවිරුවන්ට ගැලපෙන නවීන ගිමන්හල් පද්ධතියක් ඉදිරිපත් කටයුතු කරමි. ඒක කරලා නැහැ. කෘතිම පාත් සහ උපකරණ අලුත් වැඩියා කර ගැනීමට අගනුවරට පැමිණීම ඉස්මතු වන දුෂ්කරතා මගහරවා ලීමට උපකරණ නිෂ්පාදනය අලුත් වැඩියා කිරීමේ ජංගම බස් 4ක් යොදවන්නෙමි. ඒක කරලා නැහැ. 2007 නොවැම්බර් 21කට පසු ක්‍රියාන්විත රාජකාරී මියගිය හෝ අතුරුදන් වූ විවාහක රණවිරුවන්ගේ දෙමාපියන්ට බිරිඳගේ කැමැත්ත මත 125ක් ගෙවීමේ දැනට ක්‍රියාත්මක ක්‍රමය මත දිගින් දිනට ප්‍රථම මියගිය සියලු රණවිරුවන්ගේ අම්මාවුන් සහ කාත්තාවුන්ට ලබා දෙමි. කරන්න හැදුවා ඒක තාම වෙලා නැහැ කියන එකයි මට ලැබිලා තියෙන්නේ. මට සමාව වෙන්න ඕනේ මේ මං දත්ත වැරදි නම් ඔබතුමාලා මට වැරදි කියලා ඒවා දක්වන්න. මොකද මට මේ ලැබෙන මට උත්තර නොතම මම මේව හදන්නේ. ඒ වගේම සභාපතිතුමනි ක්‍රියාන්විත වී දීපිදු අතුරුදානු ආබාධ රණවිරු පවුල්වල දුවා දරුවන් සඳහා වන අධ්‍යාපන ශිෂ්‍යත්ව ක්‍රමය පුළුල් කරමි. උසස් අධ්‍යාපනය ලැබීම සඳහා වන නව ශිෂ්‍යත්ව ක්‍රමයක් හඳුන්වා දෙන්නෙමි. ඔවුන්ගේ නිපුණතා වර්ධනය සඳහා ඉවල් වන වැඩසටහන් රණවිරු සංසන්දනය හරහා ක්‍රියාත්මක කරමි. ඒක වෙනවා. ඒ හින්දා සභාපතිතුමනි විශේෂයෙන්ම අපි කියනවා මේ ආකාරයේ විශාල පොරොන්දු සංඛ්‍යාවක් තියෙනවා රණවිරුවන්ට සුළු ප්‍රමාණයක් ඉෂ්ට කරලා තියෙනවා ඇමතුමනි. අපි කියන්නේ හරිනේ අපි රණවිරුවන්ට ඔක්කොම ආදරේ නැමතුමනි. කරලා තියෙනවා නම් හොඳයි. නොකරලා තියෙනවා නම් මේවා කරන්න කියලා කියන්නේ. තරහ වෙන්න දෙයක් නැහැ. ගහ ගන්න දෙයක් නැහැ. මොකද රණවිරුවනේ 25000ක් මිය ගියානේ සභාපතිතුමනි. ඇමතුමනි 29000ක් අබ්බගාතු වුණානේ. ඔබතුමාගේ සහෝදරයෙක් ඔබතුමාගේ දරුවෙක්ට මේක වුණා නම් අපි ඒ සම්බන්ධයෙන් එතුමන්ලට ඒ දේ ලබා දෙන්න. අනේ නෑ මං සභාපතිතුමා ඉතින් ඕවා ගැන කතා කරන්න ගියොත් අපිට දෙක කතා කරන්න පුළුවන් දිගටම ඉතිහාසය. එහෙම නෙමෙයි කියන්නේ. යුද්ධය අවසන්ලා තියෙනවා. රටේ හොඳ තත්ත්වයක් ඇතිලා තියෙන. ඒ වගේම විශේෂයෙන්ම සභාපතිතුමනි. විශේෂයෙන්ම නාගරික සංවර්ධන අධිකාරිය සහ ඉඩම් ගොඩ කිරීමේ සංස්ථාව මං හිතන්නේ කාර්යභාරය ඉතා හොඳයි. ඒ ගැන මං සන්තෝෂ වෙනවා. කොළඹ නගරයේ ඒක 100%ක් මේ ඒ කාර්යභාරය ඉටු කරලා තියෙනවා. මොකද අහගෙන ඉන්න ඉටු කරලා තියෙනවා. ඒක ලස්සනට කරලා තියෙනවා. විශේෂයෙන්ම ඇමතුමා ඉඳගෙන ගහන්න ලස්සනක් පුඩියේ. ඒ වගේම විශේෂයෙන්ම පොඩි විවේචනයක් තියෙනවා. පොඩි විවේචනයක් තියෙන ඉන්ඩිපෙන්ඩන්ස් ස්ක්වයර් කියන්නේ මං හිතන්නේ නිදහස් චතුරස්‍රය අවට ඒ හදපු ඒ ඉතා ලස්සනට හදපු ස්ථානේ මං හිතන්නේ මීට වැඩිය අර අපි කියනවා මං හිතන්නේ කඩසාප්පු මීට වැඩිය මං හිතන්නේ ඩිසයිනර් ඒ වගේම ලෝකේ පිළිගත්තු මං හිතන්නේ ඉතා උසස් ගණයේ කඩසාප්පු ප්‍රමාණයක් ඒ ප්‍රදේශයේ ඉදි කරා නම් ඒ මං හිතන්නේ එතන දාලා තියෙනවා ඇමතුමනි ලක්ෂ්මන් ඇමතුමනි මැක්ඩොනල්ඩ් එකත් ඒක ඇතුලේ තියෙනවා. KFC එකත් මං එහෙම නැතුව මං හිතන්නේ බෙනටන් ඒ වගේම ලුයි විටෝන් වසාචි වගේ මේ වගේ කඩවල් ප්‍රමාණයක් ඒ එක්ස්ක්ලූසිව් සෝන් එකක් බවට පත් කරා නම් මං හිතන්නේ මීට වැඩිය විශාල ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කියලා පොඩි මගේ විවේචනයක් තියෙනවා. නැත්තම් ඉතා ලස්සනට මං හිතන්නේ 100%ක්ම ඉතාම අලංකාර ලෙස ඒ කටයුත්ත කරලා තිනවා. ඒ වගේම ඉඩම් ගොඩ විශේෂයෙන්ම ලෑන්ඩ් රෙක්ලමේෂන් එක මේ ගම් වතුර ගැලීම සම්බන්ධයෙන් හොඳ කාර්යභාරයක් කරලා තිනවා. අවට කොළඹ අවටත් මං හිතන්නේ ප්‍රදේශවල ඒ කාර්යභාරය කරගෙන යනවා. හැබැයි විශේෂයෙන්ම නිවෙස් හිමියන් ඉවත් කිරීමේදී අනුගමනය කර ක්‍රියාපටිපාටි සම්බන්ධයෙන් මම එකඟ වෙන්නේ නැහැ. මට ඔය මඩ ගහන්න ඔය ඔක්කොම කරන්න පටන් ගත්තේ මං කොම්බන්ජු විදිහේ නඩුවට පෙනී හිටිද්දි. මොකද්ද කරේ? මම නඩුවට පෙනී හිටියා මං ලේසියෙන් නඩුවට පෙනී හිටින්න බෑ. ජනාධිපතිතුමා ඉදිරිපත් කළා තිබ්බා ගැසට් නිවේදනයක්. ආරක්ෂක ලේකම්තුමා ඒකට සහභාගී වෙලා තිබ්බා. හැබැයි ජනතාව වෙනුවෙන් දේශපාලන වාසියක් ගන්න නෙමෙයි ඇමතුමනි. මං ගිහලා ඇහුවා. ඔබතුමාලට ඕන නම් කියන්න මම මේ නඩුවට නිකන් පෙනී සිටින්න. අහගන්න නීතිතුමෙන් ඔබතුමා අහගන්නකෝ. අහගන්නකෝ ඉතින් කියන දේ අහගන්නකෝ. මන්තු ඔබතුමා වැදගත් ඇමතිවරයෙක්නේ. ඔබතුමාත් එක්ක මාත් එක්ක එකට අපි පෙටිෂන් කමිටු ඉඳගන්නේ. ඔබතුමා අහගෙන ඉන්නකෝ. යාළුවෙක් වශයෙන්. මොකද්ද කරේ? එතනට ගිහලා මං කිව්වා ජනතාවෙන් ඉල්ලා හිටියේ. ජනතාව කිව්වනම් මෙතන අපිට ප්‍රශ්නයක් නැහැ කියලා මං ඉදිරිපත් වෙන්නේ නැහැ. ආන්න නාගරික සංගත අධිකාරී නිලධාරීන්ගේ. මේ කොළඹ ගෙවල් කඩන තැන් වලට ගිහලා මම මොකද්ද කියන්නේ? ඔබතුමාලට අවශ්‍යම නම් සාධාරණයක් ඉටු නොවෙනවා නම් මං ඉදිරිපත් වෙන්නම්. කවදාවත් දේශපාලනේ මං කරලා නැහැ. පුළුවන් නම් මං තැනට ගිහලා කියන්න මං ටෙලිවිෂන් එකක් ගෙනල්ලා පුළුවන් නම් කරපු මං පුළුවන් නම් පෙන්වන්න ඔබතුමාලට මං සංවාදයක් ජීවිතේට මං කරලා නැහැ. කවදාවත් මං රූපයෙන් නඩ ගැව්වේ නැහැ. මං ගිහලා කතා කරලා මොකද්ද ඔබතුමාලගේ ප්‍රශ්නේ? ඔබතුමාලට ගෙවල් හම්බ වෙනවද නැද්ද? ගෙවල් හම්බෙන්නේ නැත්නම් නීති කටයුතු මට නිකන් කරන්න. හැබැයි ඔබතුමාලගේ මේ ප්‍රශ්නේ විකුණගෙන ගන්න මට උවමනාවක් නැහැ මැමතුමනි. අපි එහෙම කරලා නැහැ. ඔබතුමාලා පුළුවන් නිලධාරීන් අහන්න මං ගිහලා එක තැනක් කරාද කියලා. මං ගිහලා තියෙනවා තැන් 10කට වැඩි තැන් වලට. එක තැනකට මං රූපවාහිනියක් අරන් ගියේ නැහැ. මොකද්ද මං ගිහලා ඇව්වේ? මේම තියෙනවා කොළඹ ලස්සන වෙන්න ඕනේ. මේකේ ඔබතුමාලා ඉන්න මේ පිළිවෙල යම් කිසි අඩුපාඩුවක් තියෙනවා. හැබැයි ඔබතුමාලට අඩුපාඩුවක් වෙනවා වගේ ඔබතුමාලට රුපියල් 50000 කිලෝ නම් ගෙවන්න බෑ කියලා එතුමාලා කියනවා. ඒක තමයි පිළිගන්න ඕනේ. නිවාස අධිකාරියෙන් ජාතික නිවාස අධිකාරියෙන් දීලා තියෙනවා නම් අවුරුදු 25ක් තියා දීලා තියෙන නිවසක ඉන්නවා නම් වර්ගඩි 600ක් 700ක් තියෙනවා නම් ඇමතුමනි මන්තුමනි ඒ පුරවැසියට අයිතිවාසිකමක් ලැබෙනවා යම් කිසි ආකාරයක. අපිට කියන්න බෑ ඔබතුමාගේ මේ ගෙදර නෙවෙයි කියලා. ඒ හින්දා අයිතිවාසිකම අනුව
විශේෂයෙන්ම කතානායකතුමා මාත් එක්ක කිව්වා එතුමත් එක්ක කතා කරද්දී අඩුම ගානේ දෙගුණයක් දෙන්න ඕනේ ඒ ඉන්න පුද්ගලයෙක්ට. ඒ පවුලට 3-4 දෙක ඉන්නවා පවුල් 3-4ක් වැඩි වෙලා. ඒ හින්දා වර්ගඩි 600ක් නම් වර්ගඩි 800ක් දෙන්න ඕනේ. මේක තමයි අපි දුප්පත් ජනතාව වෙනුවෙන් අපි മന്ത്രി වශයෙන් කළ යුත්තේ. ඒ සඳහා මම ඉදිරිපත් වුණා. මිස මොකද්ද මට කරේ? මට විරුද්ධව දැම්ම පොලිසිය පැමිණිල්ලක්. මට ආපු ටෙලිෆෝන් කෝල් එකකට මරණ තර්ජනය එල්ල කරා කියලා. මොකද්ද රාජ්‍ය බලය යොදලා කරේ? ඒ තර්ජනය පොලිසිය දැම්ම පැමිණිල්ල වෙන පැමිණිල්ල ගණන් ගන්නවත් නැහැ. ඒ පැමිණිල්ල ගියා උඩට. තව පැමිණිල්ලක් එකතු වුණා. මම පගාවක් කිල්ලුවා කියලා. ඊට පස්සේ මොකද්ද කරේ? මට ගෙල්ල මඩ ගැව්වා. මම ක්‍රිස්ටගෙන් මිලියන 20ක් කිල්ලුවා කියලා. මෙතන ඉන්න ඔය മന്ത്രിවරු කිව්වේ මට උසාවි ගේන්න බෑ මේ පාර්ලිමේන්තුව ඇතුලේ කිව්වේ ඉඳා. පුළුවන් කියලා එළියේ පුළුවන් නම් මම පගාව ගැව්වා කියලා. පුළුවන් නම් මං අල්ලනවා. පුළුවන් නම් එළියේ පුළුවන් නම් ඇවිල්ලා කියන්න මම ඔබතුමාට මං දෙනවා අභියෝගයක්. එක්කෙනෙක් පුළුවන් නම් ඇවිල්ලා කියන්න එළියේ මෙන්න මේම අපි හම්බ කරා කියලා. නඩු දානවා මිලියන 1000ක් දාක ඔබතුමාලෙන් ගන්න මම අපාස් නඩුවකට දාලා. කරන එළියේ ඇවිල්ලා. රෝහිත අබේගුණවර්ධන පොයින්ට් ඔෆ් ඕඩර්. අරු මන්ත්‍රීතුමනි මේ අපේ නීතිඥ මගේ මිත්‍ර මන්ත්‍රීතුමා එතුමාගේ කතාවේදී පාර්ලිමේන්තුව නොගැලපෙන නෑ පාර්ලිමේන්තුව නොගැලපෙන එක නෑ කියන්නේ ඔබතුමා ඔය ඔබතුමාලා කියන කුණුවර කොහමද ඔබතුමාලා කියන කුණුවර කියන්නේ හොඳ වචනයක් ජනාධිපතිතුමා ඔබතුමාලට කතා කරන්නේ පුළුවන් නම් කියපාලා කියලා ඔබතුමාලා කියන කුණුහරුප හැමතුමනි හැමතුමනි හරි Right, we will delete the unparliamentary words from the answer. සමාවෙන්න හරිම හැබැයි අභියෝග ඉදිරිපත් කරනවා පුළුවන් නම් එළිය ඇවිල්ලා කියන්න ඔය කියන එකක් මම ඕන කෙනෙක්ට කියනවා අභියෝග ඉදිරිපත් කරනවා මිලියන 2000කට දානවා ගෙදර තියෙන සියලුම සම්පතේ ගන්නවා එළියට පුළුවන් නම් පුළුවන් නම් කියන්න කියලා මම අභියෝග කරනවා Order please, there's a point of order by Honorable Duminda. වල් දෙනකොට අපි ගත්තොත් එහෙම දැන් No, that is not a point of order. Yeah, that is not a point of order. නෑ ඒක කතා කරගන්න පුළුවන්. ඒක You proceed. හරි නෑ මගේ මිත්‍රයා හින්දා මම එතුමාට අවස්ථාව දෙනවා. ඔබතුමා කියන එක හරි. ඔබතුමා අපි දෙක දෙන්න එකට කරන්නේ ඔය කාර්යභාරය. නෑ ගෙවල් දෙන එකේ ප්‍රශ්නයක් නෑ. ගෙවල් දෙන ප්‍රමාණය යම්කිසි ආකාරයක පහසුකමක් ඒ ජනතාවට දැන් ඔබතුමාලට ප්‍රශ්නයක් තිබ්බා වනාත මුල්ලේ. ඒක දැන් විශ්දලා තිනවා. මම ගියේ නෑ එතෙන්ට. ගිහිල්ලා ඇහුවා ඔබතුමාට ඕන නම් මට කතා කරන්න. හැබැයි දේශපාලනය කරන්න මම මෙතෙන්ට එන්නේ නෑ කියලා. මොකද්ද කරේ? වෙන නීති උද්දනු ගිහිල්ලා 3-4 දෙනෙක් ගිහිල්ලා නීතිඥ කොමිසමට ගිහිල්ලා මොකද්ද පැමිණිල්ලක් දාලා ඒකේ මොකක් හරි කුටපටයක් වුණා. හැබැයි මොකද්ද උනේ? අන්තිමට ඒක විශ්දලා දුන්නා. එතන කතා කරපු කට්ටියත් සංසුන් වුණා. ඒ ප්‍රශ්නේ විසඳුණා. ඊට පස්සේ මට ඒකේ අයිතියක් නැහැ. හැබැයි යම්කිසි පිරිසක් කියනවා නම් විශේෂයෙන්ම බොරැල්ලේ නාගරික සංගත අධිකාරියට නෙමෙයි මියුනිසිපැලිටි එකට අයිති ඉඩමකට ඇවිල්ලා තිබ්බ නාගරික සංගත අධිකාරිය. ඒ සාරේට මං ගිහිල්ලා කිව්වා නීතිමය අයිතියක් ඔබතුමාලට නැහැ. ඒ සම්බන්ධ නීතිමය අයිතිය දෙන්න මේ කොළඹ මියුනිසිපැලිටි එකට. ඒ අවස්ථාවේදී මම ඒකට සම්බන්ධ වුණා දුමින්ද මන්තුමා. ඒ කියනවනම් අපි කොළඹ ලස්සනෙන්න ඕන කියනත් අපි පිළිගන්නවා. මේ කාර්යභාරය ඉතා කොළඹ ලස්සනට සිදු වෙනවා කියනත් අපි පිළිගන්නවා. හැබැයි මේ ජනතාවට විශේෂයෙන්ම මේ ජනතාවට අයිතිවාසිකම් ලබා දෙනවා නම් සභාපතිතුමනි අපි එතන දේශපාලනයක් කරන්න යන්නේ. පුළුවන් නම් ඔබතුමාලා එක තැනක මට කියන්න මං ගිහලා දේශපාලනය කරා කියලා ওই තැනක. මට ගිහලා ඡන්ද ලබා ගන්න පුළුවන් හොඳම තැන තමයි ඕක. ඔතන ගිහලා උද්ඝෝෂණයක් කරලා ටීවී 4-5ක් ගෙනල්ලා මෙන්න ඔබතුමාලට අසාධාරණයක් වෙනවා කියලා එක තැනක් ඔබතුමාලට පෙන්නන්න මං ටීවී එකක් ගෙනල්ලා මේ උද්ඝෝෂණයක් කරපු තැන. මම කොම්පන්ජ වීදියේ ජනතාවට කිව්වා උද්ඝෝෂණ කරන්න එපා. අපි නීති මාර්ගයට යමු. ගිහලා නීති මාර්ගයෙන් මොකද්ද කරේ? ඒ නීති මාර්ගයෙන් මං ගත්ත ස්ටේ ඕඩර් එකක් ගත්තා. ඒ ස්ටේ ඕඩර් එක ගත්තට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණේ මගේ ජනතාව කැමති වුණේ නැහැ මේ තීන්දුවට. මට කරන්න දෙයක් නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණේ මම මේ තීන්දුවට එකගුණෙත්. හැබැයි මට මේ තීන්දුව පිළිගන්න උනා. මොකද ඒක ශ්‍රේෂ්ඨාධිකරණේ දෙන්නේ. මම ශ්‍රේෂ්ඨාධිකරණේ පුටුව පයින් ගාලා එළියට ගිහිල්ලා මට අගවිනිස්තෘතුමා මට ඒ සම්බන්ධයෙන් අවවාදකුත් දුන්නා. ඒ සම්බන්ධව ඔබතුමාගේ මේක පෞද්ගලික නඩුවක් බවට පත් කරගන්න එපා. ඔබතුමා සටන් කරන්න. හැබැයි පෞද්ගලික නඩුවක් පත් කරගන්න එපා කියලා. හැබැයි මේ සටන් කරලා සභාපතිතුමනි ජනතාව ඒ වගේම අධිකරණ දෙන තීන්දුව අපි පිළිගත්තා. ඒ ජනතාවට මම කිව්වේ උද්ඝෝෂණය කරන්න එපා කියලා. අනිත් ආපු දේශපාලඥයෝ කිව්වා උද්ඝෝෂණය කරපන් කියලා. ආන්න මෙතන නාගරික සංගත අධිකාරියේ නිලධාරීන් ඉන්නවනම් ඊට පස්සේ මගෙන් ඊයේ බන්දුල කුරන්ත ඇමතුමා අහනවා ඔබතුමා ඒ දෙන ෆ්ලැට් වලින් ෆ්ලැට් 4ක් ඉල්ලුවද කියලා. ඒ අයත් මඩක් ගහලා මන් දන්න බන්දුල කුරන්ත ඇමතුමා කියනවා මන් දන්නවා මල්ලි ඔයාට මඩ ගහන්න මේ කරන්නේ. මොකද්ද මේ කරන තුට්ටු දෙකේ වැඩ? අපි දන්නවනේ තුට්ටු දෙකේ වැඩ කරපුවම කවුද කියලා. මේ රට උකස් කරලා මේ රට විකුණලා දුප්පත් ජනතාව 150කට වැඩිය ප්‍රමාණයක් ගන්න රුපියල් 250යි දවකට ආදායම. මොකද්ද යාලංකා සමාගමේ පාඩුව? ඕවා දුන්නා බාර දෙනවා හම්බ කරන බංකොලොත් පිටරට ඉඳලා ආපේ උන්ට දෙනවා මේවා ටික හම්බ කරපල්ලා කියලා. මොකද්ද උනේ? මිහින්නෑ කැරියා බිලියන 10ක් වියදම් කරලා අපේ ගෙදර ඉන්න අම්මට දඹදිව යන්න කියලා ඇරියේ. කොහෙද දඹදිව ගිය අම්මා? මිහින්නෑක බිලියන 10ක් පාඩුයි. බිලියන 4.5යි රිනාගේ මිහින්නෑකේ. කවුද මිහින්නෑක ආරම්භ කරේ කියලා බලන්න. අපි
අන්න ඔය ඉන්නේ උත්තර දෙන්නේ මොනවටද? අය උත්තර දෙන්නේ. උත්තර දෙන්න ඕනේ මිනිස්සු ගායි ගස් බැඳලා. උත්තර දෙන්න දෙයක් නැහැ. බිලියන 4මාරක් කාපු යවුන්ට උත්තර දෙන්න පුළුවන්ද? බිලියන 10ක් එහෙන් කාලා. බිලියන 4ම මේ ඍණ කරලා. ඔරු අහගන්න. වන්දනාව ගියා දඹදිව අහිංසක මිනිස්සු චාට කරන යන ප්ලේන් එක එච්චරයි තියෙන්නේ. ඉතින් යමක් පාඩු වෙන්න පුළුවන් නම් එමතුමා නිකන් ටිකට් එක දාන්න කියලා බලන්න. එමතුමා හරි නිකන් ටිකට් එක ගන්න දීලා බලන්න. බිලියන 10කට කී පාරක් අරින්න පුළුවන්? ජනතාව කීයක් අරින්න පුළුවන්ද? ලක්ෂ 4ක් අරින්න පුළුවන් රට. රුපියල් 35000 ගන්න නිකන් ටිකට් එක ගන්න දීලා ඇරියොත් නිකන් ටිකට් එක ලක්ෂ 4මාරක් අරින්න පුළුවන් ජනතාව රට. මොකද්ද කරේ? කීයද ගියපු කවුද ගියපු ජනතාව කියන්න පුතුමල්ලා. එහෙම අඩු නෑ. එහෙම ටිකට් අඩු නෑ. මිහින්නෑක ටිකට් එක අඩු නෑ. ඒෂියා ඉන්ටර්නැෂනල් එකේ ටිකට් එක ඊට වැඩි අඩුයි. අනෙකුත් බජට් එයාලයින්ස් වල ටිකට් අඩුයි. මිහින්නෑක ටිකට් එක 35000යි. ඔබතුමාලා පාඩු වෙන්න පුළුවන් නෙවෙයි. ඍණ 4මාරයි බිලියන කාපු මෙහෙම කන්න පුළුවන් මේ අහිංසක දුප්පත් ජනතාව පාර්ලිමේන්තුවේ පොලිසියේ ගුරුවරු ගන්න රුපියල් 25000යි පඩිය. ඔබතුමාට කියන්න පුළුවන්ද පාඩු වෙන්න පුළුවන් කියලා බිලියන 10. ඔබතුමා ලැජ්ජ නැතුව මේ අපි වක් කියන මිනිස්සු මේ දේශපාලන සම්බන්ධයෙන් අපි මුදල් සම්බන්ධයෙන් වක් කියන මිනිස්සු අපිට පුළුවන් ද කියන්න බිලියන 10 ගියාට කමක් නැහැ කියලා. බිලියන 10 කියන්නේ කිරිකජු නෙමෙයි මතුමා. නිකන් ටිකට් දුන්නත් රුපියල් 25000 ගානේ ලක්ෂ 3-4 කට අරින්න පුළුවන් ජනතාව. මොනවද කරේ? එහෙම කරන්න බැරි වුණා අපිට. ඒකේ අලාභ ලබාගෙන ඒකෙන් ගැහුවා. ඒ කරපු එකෙන්. ගරු මන්ත්‍රීතුමා තව විනාඩි දෙකක් තියෙනවා. හැබැයි ඒ කාර්යභාරය සිදු වුණේ තව විනාඩි දෙකක් තියෙනවා. ඒ නිලධාරි මහත්තුරුන්ට නිවාස අධිකාරී ඒ වගේම ලෑන්ඩ් රෙක්ලමේෂන් එකේ ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන්ම සභාපතිතුමන්ලට. හොඳ පිරිසුදු සභාපතිතුමාලා දෙන්නෙක් ඒ දෙකේම ඉන්නවා. ඒ ඉඳයි දැම්ම පුද්ගලයාට ඒ වගේ ලේකම්තුමාටත් ඒ සම්බන්ධයෙන් ඉදිරි අනාගතයේදී මේ රට ලස්සන කරන ක්‍රියාදාමය හොඳට කරගෙන යන්න ඒ වගේම අපි ඉල්ලා හිටනවා. ආරක්ෂක අමාත්‍යාංශ බිලියන 280ක් වෙන් වෙලා තියෙනවා. අපිට විශේෂයෙන් ඒ බිලියන 280 වේදන් වෙන ආකාරය සම්බන්ධයෙන් යම්කිසි දැනුවත් කිරීමක් කරන්න. ඒ සම්බන්ධයෙන් අපිට එච්චර අවශ්‍ය කරන්නේ. මොකද අපිට ඒ සම්බන්ධයෙන් වෙන චෝදනාවක් කරන්න ඉතුරු වෙලා නැහැ. ඒ හින්දා අපි ඉල්ලා හිටනවා. විශේෂයෙන්ම රණවිරුවන්ට සලකලා විශේෂයෙන්ම මේ ජාතික ප්‍රශ්නය සම්බන්ධයෙන් TNA සංවිධානයත් තමන් වගකීමෙන් යුතුව කටයුතු කරන්න ඕනේ. ජාතිවාදී අවස්ථාවක් නැතුව තමන්ගේ බිලි බල්ලා බවට පත් කරගන්න හොඳ නැහැ. මේ දේශපාලනය වගේම ඡන්දය අමාරුවෙන් ලබාගත්තු සාම ඉදිරි අනාගතේ රැකලා විදේශ බලවේගවලට විරුද්ධව අපි පෙළ ගැසී සිටිනවා. විරුද්ධ පක්ෂයේ මන්ත්‍රීවරු වශයෙන් කීමෙන් මගේ වචන සභාව අවසන් කරනවා. බොහොම ස්තුතියි. Thank you. Next speaker Honorable Sajin Vass Gunawardena. ගරු මූලාසන මන්ත්‍රීතුමනි, මම වැඩි වෙලා මගේ කාලය කන්නේ නැහැ ගරු සුජීව මන්ත්‍රීතුමාට උත්තර දෙන්න යන්න. මම මිහින් ලංකා ගැන සවිස්තර උත්තරයක් මම ලබා දෙනවා. 14 වෙනිදා මම හිතන්නේ තියෙන්නේ අපේ වැය ශීර්ෂය එදාට. හැබැයි මම තමුන්නාන්සේට එක දෙයක් කියන්න ඕනේ. තමුන්නාන්සේට හරියට ඉක්මනට අමතක වෙනවා. තමුන්නාන්සේ දැන් මෙතන ප්‍රකාශ කරා කවුරු හරි එක්කෙනෙක් ඕනනම් ඇවිල්ලා නම් කරන්න කියලා මේ පාර්ලිමේන්තුවේ සභාගර්භයෙන් පිට තමුන්නාන්සේ අල්ලසක් ඉල්ලුවේ නැහැ කියන එක. සම්රාසෙහියා එතුමා තමයි ටාටා ආයතනයේ මෙහෙ මං හිතන්නේ ලෝකල් ඒජන්ට් මම දන්න විදියට. එතුමා ගියා අල්ලසා දූෂණ කමිෂනර් මහත්තයට එක්ක පොලිසියට දෙකෙන් එකකට. එතුමා ගියා. එතුමා ගිහිල්ලා තමුන්නාන්සේ ඩොලර් මිලියන 2ක් ඉල්ලුවා කියලා කිව්වා. නිකන් පච ගහන්න එපා නිකන් බොරු හිලක් කියලා හරිද? කිසිම අල්ලස්සා දූෂණ කොමිසම කොහෙවත් පැමිණිල්ලක් නැහැ. දැම්මා පොලිසිය පැමිණිල්ල. ඒ පැමිණිල්ල ඉල්ලාස් කරගන්න කියන්නේ සභාපතිතුමනි. Right, there is not a point of order. There is be silent. ඒ කියන්නේ දැන් මෙහෙමයි. ඉලක්කමේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එහෙනම් ඩොලර් මිලියන 2කට වඩා අඩු ඇති. හරි. ඒක ඔප්පු කරලා පෙන්නන්න. මම ඒ පැමිණිල්ල වාර්තාව මේ පාර්ලිමේන්තුවට මං ගේන්න. එතකොට හරිනේ. මන්ත්‍රීතුමා පැමිණිල්ල වාර්තාව මම පාර්ලිමේන්තුවට ගෙන. අනිත් එක තමයි කරු මූලාසන මන්ත්‍රීතුමනි, මෙතුමා දැන් මේ වන විට මෙතුමා ඉඩමක් ගොඩ කරනවා කෝට්ටේ. මේ වන විට මේ මොහොතේ මං ඕනනම් දැන් මෙතනින්ම යන් ඉඩම පෙන්නන්න. මෙතනින්ම යන්. අපි මේ පාර්ලිමේන්තුවේ ඔක්කොමලා යන්. ඉතින් මේ දෙබිඩ කතා තමයි මෙතුමාලා කරන්නේ. මේ මෙතන කැමරා එකට පේන්න රැට සිරසේකේ දානවා ඊට පස්සේ. පුළුවන් තරම් රැට සිරසේකේ දානවා. ඒකට තමයි මේ කරන්නේ. ගරු මන්ත්‍රීතුමනි, අනිත් එක තමයි දැන් මේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා මේ සුජීව සේනසිංහ මන්ත්‍රීතුමාට. Point of order, Honorable Sujeewa Senasinghe. මන්ත්‍රීතුමා මං අහන්නේ මං මෙච්චර යන්නේ මගේ නම සඳහන් කර සභාපතිතුමනි, මට විරුද්ධව චෝදනාවක් තියෙනවා නම් ඔබතුමා මාත් එක්ක යන්න අල්ලස්. No, that is not a point of order. Yes. Right now, honorable member in the chair,
I would like to now concentrate my speech on matters that was progressing in the House today, rather than wasting my time on these people who actually basically have not even been able to remember his beginnings, because if I start talking about his beginnings and about the, I will tell you later. Honorable Sambandhan, the leader of the TNA, spoke on the 30th of October in this House, and my dear, my friend, I'll tell you one thing. What I have done is what I have done. You think that I have come from the gutters? I have had money in my family, in my forefathers, my grandfathers, even before you could walk. You couldn't even speak English. It was the Honorable Monty Gopallava who had you in his house and who gave you the education and who made you a lawyer. And what did you do in that house? What did you do in that house? You want me to talk? I'll tell you. Let me apologize, honorable member in the chair, for bringing personal matters, but when people behave in such a manner, that is the only thing that they understand. Anyway, let me now refer to the speech made by the Honorable Sambandhan on the 30th of October, wherein, Honorable Member, you stated that during the time that there were the bilateral discussions that were taking place with the TNA and the SLFB government group, that there was an agreement signed, or there was a consensus reached, and that document was going to be tabled. Now, I was very eagerly awaiting that document, and I have been going to the library so many times, but unfortunately, up to now, I have not seen a document tabled like that. I have, of course, seen, taking from your speech, two different documents. One was the statement made by the Honourable Leader of the Opposition and the Honourable Nimal Siripala de Silva. So I would like to ask the Honourable Member whether this was a fictitious statement that was made, or whether in fact there is a document as such that we don't know about. Also, in the Honourable Sambandhan's speech when he made at the second reading, may I quote the Honourable Sambandhan as saying, President Mahinda Rajapaksa, in his capacity as the Minister of Finance and Planning, also has presented his 10th budget. In my view, the budget seeks to ensure that he would present many more budgets. Also, he goes on to say, it must not be denied that there are benefits that accrue to the people in the matter of development, in the matter of relief, in the matter of employment and other facilities. Now, Honourable Sambandhan, I am very happy to see that you have finally, at least once, realized something positive that exists in this country. And the fact that President Rajapaksa's budget is definitely a blessing to all the people of this country. Now, if you look at the post-2009 history, in particular to the North and the Northern Provincial Council in that sense, even in your speech today, you were crying out loud for the need of proper reconciliation, for the need of proper accountability. Now, Honourable Member, as you know, after 2009, when there was absolute chaos at the last stages of the war, it was a humanitarian operation because the LTT was keeping 300,000 people as shields, as human captives. And that was the operation that was taken place. Since that, we all know what happened with the LTT. Since that, how did we proceed on this as a government, as a responsible government? You would have been insinuating to say that we should have reached out to accountability beginning 2009 May. But what did we do as a government? We had more important things to take care of. We had food, we had shelter, we have to give them health, sanitation, education, infrastructure development, and the general upliftment of the people. The demining aspect, so that's one aspect of it, the humanitarian aspect of it. Secondly, was the infrastructure development. Today, the northern economy is growing more than 24%. Why? Because the government has done a colossal investment of exceeding $4 billion US. Then came the next step of reconciliation. Yes, there was a need for reconciliation. There still is a need for reconciliation. And then the setting up of the LLRC Commission. 185 recommendations have been made, and about 35 to 40% of those recommendations have been fulfilled and in progress. But there is one thing that is vital and a fundamental aspect that is missing
in this whole equation of achieving total reconciliation at a rapid pace. You would agree, Honorable Sambandhan, that if you do have to have reconciliation, it has to be two sides. The members of that community, the peers of that community, and I might say that the TNA today represents the Tamil polity. You must reach out for reconciliation as well. Then came the aspect of franchise. 40 years, 40 long years, the right of franchise was denied to the people of the North because of the war. His Excellency President Rajapaksa gave that as well. We knew very well that you would be victorious in the provincial council election, but we had to give that. That is something that had to be given. So therefore, and then comes finally the aspect of accountability. So we have had a trajectory. We have had a trajectory from 2009 to now where the primary concern was the people of the North, then the development of the infrastructure, the education, the health, the aspect of reconciliation, and then finally the accountability aspect. Now in all these aspects together, look at the aspect of accountability. So on LLRC and on reconciliation, my earnest appeal to the TNA is, let's stop talking. You can talk about it for another 30 years, 50 years, but why don't you reach out with your people to achieve that reconciliation? And look at the aspect of accountability. Now the Honorable Sambandhan in his speech very clearly said, elaborated on the exercise of the UN investigative panel. We are not bound to accept that. Honorable Member, you have 2 more minutes. Can I have a little more time? I think we can sort that out because that fracas took give me 5 minutes more, we'll sort that out. I'll sort that out with the Honorable Dinesh Gunawardena, please. Thank you. So look at the aspect of accountability. We have a commission here where they have received more than 20,000 submissions. Now these are credible submissions, Honorable Sambandhan. 20,000 affected people. This commission has gone from house to house, from village to village, seeking this. Look at the aspect of credibility, vis-a-vis what is happening somewhere else on a different agenda. Compare the aspect of credibility. Now, why can't you? I appreciate the fact that you differentiated the act of terrorism in your speech today. But let that go into practice. Accept the credibility of the Disappearances Commission. It is 20,000 people who you live amongst that has gone to that commission and said, so and so my next of kin is missing. So why not accept that? Why are you alienating those people? Then of course the utilization of land. Yes. After a 30-year-long war, even the military presence must be there to a certain extent. You can't expect the army to pack up and go. Don't forget that we have released 11,876 ex-combatants with a mere three-month rehabilitation program. Fine. No, once again, I just don't have the time. Fine, let us say that they are all back to normal. But you are not, as the TNA. Certain segments of the TNA still want separation. And you are trying to achieve it in different ways. So what is the guarantee, what is the trust from the perspective of the larger polity of this country, not from a government perspective? When I mean larger polity of the country, I mean the Tamils, I mean the Muslims, I mean the Sinhalese. What is the guarantee that we have as a nation that they will not go back to terrorism? There is no guarantee because neither are you behaving in that way. Now, finally, because I don't have the time, I'm going to cut my speech short. People of the North today, we went to Jaffna. I go to Jaffna quite frequently. I go to Vani, I go to the Mulativ, I go to Kilnochi. They have realized one thing. 2009, when they voted for the TNA for the provincial council election, yes, those were the feelings that were there in them. But today they have realized one thing. Today they have realized that the TNA themselves are divided. Part of the TNA wants a solution from the international community. Part of the TNA wants to work for the people. Now the people have realized what they need today is the political freedom. Unfortunately, the TNA is suppressing the political freedom of these
people, innocent people. There is freedom, Honorable Mave Senasinghe, there is freedom. You are not utilizing that freedom for your own political gain. Now, the best example is the Northern Provincial Council has been given 63 billion rupees for this year. The south I come from is only 53 billion. But do you see me complaining? No. Why? Because we know there is a need for that. 1,200 million rupees have been given to the Chief Minister. He's only spent 224 for this year. And the power, we all know the power of the governor is not much, is only an administrative role in terms of transfers and so on and so forth. The monetary authority lies with the Chief Minister. It lies with the Chief Minister, monetary authority as well as the responsibility. So you can't fool the people all this time. You have to wake up. It is only in your interest. On the one side, you don't want new politicians or political personalities to come into politics from the north. On the other side, you're suppressing the freedom of the people. On the other side, there are people instigating terrorism, wanting to go back to terror. So therefore, decide what you want. Do you want another war? Do you want division of this country? Or do you want reconciliation? Or do you want reconciliation and development to your people? Decide. Your political expediency and your political future and your political existence will take a second place very soon. Honourable Member, because please wind what up. is more important, I am concluding. Thank you, Member. I will conclude. What is important today, as was signified by the visit of the President, His Excellency Mahinda Rajapaksa on the Yal Devi, that was something that connected the south to the north. That was what was connected the south to the north. But at the end of the day, the people today have realized that connection once again. But unfortunately, none of you there are realizing the reality. But the writing is on the wall. There will be a day soon when the people will rise against not the Sinhalese, not the government, but against the TNA. And remember, that will happen soon. Thank you. Thank you. Next speaker, Honorable Vinayagamoorthy Muralitharan. Surya, please don't take my time. Thank you so much, head of the shares here. Today I am very glad to speak. After that, I think my dear friend Sujeewa Senasinghe. Unfortunately, today he didn't mention my name. Otherwise, he always mentioned my name. Yesterday also, my dear friend Sujeewa Senasinghe mentioned my name. Karnaman with the government, Karnaman with our Excellency President Mahinda Rajapaksa is correct. That is right. I asked the question. The JEP people are voting against the government. They are here. TNA people are voting against the government. They are here. Why can't they be here? Our senior. Don't What is the point about Sujeewa Senasinghe? Honorable Karunaman, I say that it's good that you're there. That is not a point of order. Sujeewa, I want to explain about the history. Yeah, nowadays, for example, the senior UNB MPs are here, Honorable MP John Amarthunga, Lakshman Giriyale, they knew the history. What happened in Sri Lanka? For example, in 1989, after the IPK went off from Sri Lanka, only 350 LTT were only left. Others are scattered or died. After our third president, our Premadasa, he took over the leading in this country. After he took over the presidency, he only strengthened the LTT. He gave the more than 5,000 weapons to the LTT. He gave the crore money to the LTT. That 300 changed into 6,000 into 3 months. You don't know the history. That's what you all are talking about the LTT. You don't know the history. That's what I kindly request. Don't mention my name. Again, if you mention again, I can open many secrets. Then you can't go to the west, you can't go to the central, you can't go to the south. The thing. The same time, according to my knowledge, the 3 factors are very important for the military victories. One is the decision making, second is the plan, third is the implementation. I highly appreciate our Excellency President Mahinda Rajapaksa. He done the strong decision, destroy the LTT through the military way.
That's what he gave the power to our Defense Secretary Gotabaya Rajapaksa. Do whatever you like. Then he done listen the speech. He done the good plan, proper plan, master plan. How, where, when start the operation. Oh, how did you finish the LTT? That's what he done the master plan. He hand out to the three forces. They implemented very well. That's what we got the freedom here. That's what we got the victory. This is the rescue operation. I kindly explain to our honorable senior member, our Sambandana here. When he was speak, he told massacre happened. That was not a massacre. That was the rescue operation. More than 10,000 LTT were there. 300,000 Tamil people were there. They used the Tamil people as a human shield, as a government responsibility. What can government do? Government, they have a responsibility to rescue the people. That was the rescue operation. The same thing I appreciate. Without any damage, you can't do the war. Damages are there. I also lost my own brother, killed by LTT. Everybody suffered. But again, don't do those things. That's what I ask. Again, don't create the Sri Lanka like a Syria or Afghanistan or Egypt. What is happening in Western country? NATO went to Afghanistan. They told, we finished the war. We brought the peace there. But what happening now? Every day people are dying. Every day killings are happening. Every day bomb blast. That's what we didn't allow the international community in Sri Lanka. That's what our government didn't allow the international community in Sri Lanka. Don't encourage them. Our government appointed as a LLRC. Through the LLRC, open inquiries are going on north and east. Your people are encouraging the people I saw. Your TNA people are encouraging. Go and give the evidence. Everyone is going. Why you are shouting? What happened in the South Africa? When you go to South Africa, you can realize. After the war, they appointed that they won. TRC they called, Truth and Reconciliation. They never allow the international community. Now also you can see, you go and ask, how many people are missing? More than 12,000 people are missing in South Africa now. There are no any answer for that. There is a war place. More than the terrible war happened in Sri Lanka. We can't neglect those kind of things. That's what I kindly request. Now we have to work together. We have to bring the peace. Already our Excellency President Mahendra was giving the peace for everybody. Now you see how many Mahendra they left there. How many thousand computers there are, north and east. Even TNA people never give even one computer. Even diaspora never given even one computer for the Tamil students. Now how many science and technology school there? Recently I saw the article when our Excellency went to the Jaffna, one of the Battala girl studying in Jaffna. Then Excellency asked, why you are here? No, I got the good chance to study in Jaffna, in the science and technology school. I didn't have a chance to study in Colombo. That's what I am here. That's what people are appreciating the development. The education sectors are going on very well. Not only education, all the things are going. Today I am very happy to discuss about the defense. Because not only the defense, they are doing the urban development. 135 million we spent last year in Batikalo for the beautification of our Batikalo town. When you come and see the Batikalo town, how beautiful town are there. Now, that also done by through the Secretary, Defense Secretary Gotabaya Rajapaksa. That's what I kindly, you have to coordinate with them. Now you see, recently, they withdraw more than 5 army camps in Batikalo. Murugetsu, near the camp area, they allowed to resettle the people. Kiran camp, they totally withdraw. Kinniyadi camp, they totally withdraw. Kinniyadi, Muravada camp, they totally withdraw. Manchole camp, they totally withdraw. We resettled more than 500 families there. Not only that, what happened in Hepavlo? 200 acres given to the people again. Why army presentation? They are reasoned by you. You are the people are talking the racism. You are the people are encouraging the violence there. Then how can they betray the army? Whether LTT threat or not, national security is the important for all the countries. Not only the Sri Lanka. All the countries need their own army.
That is a national security. They can't withdraw. But you have to coordinate with them. You have to deal with them. In case some disaster happens, what are you going to do? In 2010, 2011, we met the heavy flood in Batikalo. At the time, day and night, only forces people only supported to me. Army, Navy and Air Force. Through them only we can rescue the people. Now what happening in Badula? Day and night, heavy, severe, heavy weather. Under that weather they are rescue the people. The, what is the name of that village? Postlander. You can see, in case any tsunami happens, Jaffna, what are you going to do? Who are going to save you? At the same time, I asked a question. Now think about the Jaffna fishing people, fishing community. Who are the people saved that they are fish? Honorable member, you have 1 minute. Because you know, now our Sri Lankan navies they are only safeguard our sea area. Otherwise, all the Indian fishermen are coming to our sea. They are taking all the fish from our land, our sea area. They are destroying our net. They are destroying our boat. Who are the people save the Jaffna fishermen? Our navy people only saving the fishermen. You never save. You never talk about those things. Now you are thinking, you are telling the international inquiry. Then what do you think about the IPKF? IPKF, when they IPKF is here, they write lot of Tamil women. They kill lot of Tamil people. What is the question from you? TNA, I asked you, at the time you were in India, you were all abroad. You don't know the history. That's what you are shut up the mouth. You are saying, otherwise you can't go to India. I hopefully tell many women right by the Indian Army. I can tell, lot of evidence are there. Go and see. Go and ask the people. Please wind up. That's what I ask you. We have to work together. We have to develop together. You come to join, that day have Excellency President and all. Anytime our door is open, anytime you can come and join with us. We can work together. Thank you so much. Thank you very much. Thank you. Honorable Vijitha Herath. You have 15 minutes. කාර්ක සභාපතිතුමනි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපතිතුමාගේ කතාවෙන් පස්සේ කතා කරන්න ලැබීම ගැන සතුටු වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ උපසභාපතිතුමා කතා කරද්දී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේම ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරු ඇමතිවරු අප්පුඩි ගහපු හැටි දැක්කම මට ඇත්තටම පුදුම හිතුණා ලැජ්ජා හිතුණා මේ උපසභාපති ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපතිවරයාට මේ වගේ අප්පුඩි ගහන්න ඉතිහාසයේ සරදමකින් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ ඇමතිවරුන්ට මන්ත්‍රීවරුන්ට සිද්ධ වුණා නේද කියන එක පිළිබඳව ඇත්තටම පුදුම තත්ත්වයක් ඇති වුණේ. ඉතින් ඒ ගැන මම ඒ තත්ත්වය කියනකොට කිරිපණු වගේ දඟලනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපතිවරයාට කොයිතරම් බයද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපතිවරයාට කොයිතරම් ගරුත්වයක් තියෙනවද කියන එක ඉතා පැහැදිලිව ඔප්පු කරලා පෙන්වුවා. ගරු කාර්ය සභාපතිතුමනි, ඇත්තටම ජාතික ආරක්ෂාව කියන එක භෞතිකමය සම්පත් වලින් එහෙම නැත්නම් මිලිටරි හමුදාමය මැදිහත් වීමෙන් වචනේ පරිසමාප්තාර්ථයෙන්ම හදන්න බෑ. ඒක ඉතා පැහැදිලිව ඉතිහාසය විසින් ඔප්පු කරලා තියෙනවා. අවුරුදු 30කට වඩා වැඩි කාලයක් තිබිච්ච යුද්ධය අවසන් කරාට පස්සේ මේ රටට අලුත් තත්ත්වයක්, අලුත් යුගයක් උදා වුණා. ඒ අලුත් අවස්ථාව, ඒ ඉතිහාසයේ ලැබිච්ච ඓතිහාසික අවස්ථාව රටේ ජාතික සමගිය ගොඩනගන්න, රටේ සාමය ගොඩනැගීම දිශාවට යොමු කිරීම තමයි ජාතික ආරක්ෂාව වචනේ පරිසමාප්තාර්ථයෙන්ම ඇති කරන්න පුළුවන් එකම මාර්ගය. එහෙම නැතුව යුදමය වශයෙන් පරාද කරපු LTT එක ගැන නැවත ඡන්ද කාලෙට කොටියෝ LTT කියලා බිල්ලෝ මම පෙන්නලා ජාතික ආරක්ෂාව හෝ ජාතික සමගිය ගොඩනගන්න බෑ. ඒක ඉතා පැහැදිලිව තේරුම් ගත යුතුයි. ප්‍රශ්නේ තියෙන තැනදී ප්‍රශ්න වෙනුවෙන් අපි JVP එක හරියට කෙලින් කතා කරනවා. නැති තැනදී බොරුවට ප්‍රශ්න මවන්නේ නැහැ ඔබතුමන්ලා වගේ. දැන් ඡන්ද කාලේ ආවන් පස්සේ නැති බිල්ලෙක් මවලා, නැති කොටියෙක් මවලා
නැති LTT එකක් මවලා ඒක පාවිච්චි කරගන්න හදනවා තමන්ගේ බාල බල උමනාව ඡන්ද උමනාව වෙනුවෙන්. ජාතික ආරක්ෂාව හදන්න බෑ ඕකේ. රටේ ජාතික සමගිය ගොඩනගන්න බෑ එතනින්. ඔය බාල තුරුම්පුව නැවත සෙල්ලම් කරන්න ගියොත් නැවත මේ රට අනතුරුදායක තත්ත්වයටපත් වෙනවා. ඒ නිසා මම ඊටාම ගරුත්වයෙන් ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරුන්ගේ ඇමතිවරුන්ගේ ඉල්ලා සිටිනවා මේ බාල තුරුම්පුව ආපෞසරයක් සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. ඒක රටේ ජාතික සමගිය කියන ප්‍රශ්නෙත් එක්ක සෙල්ලම් කිරීම. රටේ ජාතික සමගිය ගොඩනැගීම කියන එක වෙනුවට මේ බාල තුරුම්පුව අරගෙන සෙල්ලම් කරලා නැවත නැති ප්‍රශ්න ඇති කරලා ජාතික අසමගිය ඇති කරන්න දායක වෙන්න එපා. ඊට වගකීමෙන් කියන්නේ උතුරු සහ නැගෙනහිර පළාත්වල යුද්ධය අවසන් වුණාට පස්සේ ඒ උතුරු සහ නැගෙනහිර පළාත්වල ජනතාවට ජීවත් වීමේ නිදහස දේශපාලන නිදහස ලබා දීම රජයේ ආණ්ඩුවේ වගකීමක්. ඊට කලින් කතා කරපු ආණ්ඩුවේ മന്ത്രിවරයා කිව්වා දේශපාලන නිදහස උතුරට තියෙනවා කියලා. දේශපාලන නිදහස තියෙනවා නම් උදේන් පත්තරේ කාර්යාලේ ගිනි තියන්න ඕනේ නැහැ. දේශපාලන නිදහස තියෙනවා නම් උතුරේ ජනතාවගේ අදහස් මාධ්‍ය වලට ලියන ඒවා කතා කරන මාධ්‍ය වෙදින්ග පන්න ගිහිල්ලා ඔලු පලන්න ඕනේ නැහැ. දේශපාලන නිදහස තියෙනවා නම් උතුරේ අර්ධ මිලිටරි පාලනයක් පවත්වාගෙන යා යුතු වෙන්නේ නැහැ. ඉතින් පැහැදිලිව ඒක කවුරුත් දකින්න දෙය ඇත්තද? අද උතුරු නැගෙනහිර සියන්නේ අර්ධ මිලිටරි පාලනය. මුළුමනින්ම මිලිටරි පාලනයක් නෙමෙයි. මුළුමනින්ම සිවිල් පරිපාලනයකුත් ස්ථාපිත කළා නැහැ. මුළුමනින්ම සිවිල් පරිපාලන ස්ථාපිත කිරීම තමයි ආණ්ඩුවේ වගකීම. ඒක ප්‍රමාද කරන්න ඒක පරක්කු කරන්න ඒ උතුරේ ජනතාව තුළ නැවත සැකය අවිශ්වාසය බිය ඇති වෙනවා. ඒක වළක්වන්න බෑ. ඒ ගරු අගමැතිතුමා ඔබතුමාගේ තනතුරට ගරුත්වයක් තියාගෙන ඔබතුමා රජයේ මේ රටේ ජනතාවගේ අගමැතිවරයා විදිහට ඔබතුමාගේ වයසට සරිලන ගරුත්වය තියාගෙන ජාතික සමගිය ගොඩනැගීම වෙනුවෙන් ඔබතුමාගේ මැදිහත් වීමත් ඉටු කරන්න. ඔබතුමා හොඳයි මුස්ලිම් ජනතාවට ප්‍රශ්න මැදිහත් වෙන වෙලාවට ඔබතුමා එහෙම ගිහිල්ලා මැදිහත් වෙලා තිබුණා. ඒ ගැන මම අගය කරනවා. ඒ ගරුත්වය නැති කරගන්න එපා. ඒක අද දෙමළ ජනතාවටත් මුස්ලිම් ජනතාවටත් සිංහල ජනතාවට අත්‍යවශ්‍ය වෙලා තියෙන්නේ ගරුත්වයක් ඇතිව ජීවත් වීමේ ඒ දේශපාලන සමාජ වටපිටාව ගොඩනැගීම. අද මොකටද උතුරේ හමුදාව ගිහිල්ලා මේ සිවිල් පරිපාලන කටයුතු වලට මැදිහත් වෙන්නේ? දැන් ඔබතුමාලා නතර කරන්න පුළුවන්. 2009 මැයි මාසේ 19 වෙනිදා යුද්ධය අවසන් වුණේ. දැන් 2014ත් අවසන් වෙලා තියෙනවා. සංවර්ධනය කියලා පාරවල් හැදුවට සංවර්ධනය කියලා නිකන් ක්‍රීඩා පිට්ටනිය හැදුවට මනුෂ්‍ය සංවර්ධනය කියන එක ඇති වෙන්නේ නැහැ ගරුවගේ මැතිතුමනි. ඔබතුමා බුද්ධ ශාසන සහ ආගමික කටයුතු පිළිබඳ ඇමතිතුමානි. ඔබතුමාට තේරෙනවනේ නිකන් පාරවල් හැදුවට කොන්ක්‍රීට් දැම්මට මිනිස්සුන්ගේ ඔළුව සංවර්ධනය නැහැ, මානව සංවර්ධනය ඇති වෙන්නේ නැහැ. ඒක ඔබතුමාගේ හෘද සාක්ෂි පිළිගන්නවා. ඒක ඇති කරන්න නම් මිනිසුන්ගේ ජීවත් වීමේ නිදහස මිනිසුන්ගේ ඒ ගරුත්වය ආරක්ෂා කරන්න. ඒකට බලහත්කාරය යොදවලා කරන්න බෑ. උතුරේ ජනතාවගේ ඉඩම් වල ජීවත් වීමේ අයිතිය අපි තහවුරු කරන්න. ඔබතුමාලා මොකද දැන් කරන්නේ? දේශපාලන වාසි තකාගෙන හම්බන්තොට දිස්ත්‍රික්කයෙන් දකුණේ යම් ප්‍රදේශ වලින් ගිහිල්ලා තමන්ගේ දේශපාලන හිතවතුන්ට එහි අක්කරේ ඉඩම් දෙනවා. එහි ඉඩම් දීලා ඒ අයට ගෙවල් හදාගන්න සල්ලිත් දීලා තව ගම් හදලා ගම් වලට නමුත් ගහනවා නාමල් ගම කියලා. එහෙම නම් හදපු ගමන් මොකද්ද වෙන්නේ? ඒක තමයි ඉතිහාසය කරේ. ඉතිහාසෙත් ඔය දේ කරා. ඉතිහාසයේ පාලකයොත් ඕක කරා. ඒක කරපු හින්දා තමයි පස්සේ ආවේ සිංහල ජනපදකරණයක් එනවා බලහත්කාරයෙන් උතුරට කියලා. ඒක බලහත්කාරයෙන් කරන්න එපා. සිංහල ජනතාවට ඕන තැනක ගිහිල්ලා ජීවත් වෙන්න පුළුවන් මේක අපේ රට. ඒ වගේම දෙමළ ජනතාවට මුස්ලිම් ජනතාවට ඕන තැනක ජීවත් වෙන්න පුළුවන් මේක ඔවුන්ගේ රට. හැබැයි බලහත්කාරයෙන් එහෙම නැත්නම් දේශපාලන බලමුණාව සඳහා ගිහිල්ලා පදිංචි කරන්න එපා. එහෙම පදිංචි කිරීම ඇතුලේ තමයි සැකේ අවිශ්වාසය ඇති වෙන්නේ. අද සිද්ධ වෙනවා ඒක. ඒ වෙනසක් නැහැ කියලා ඔබතුමාලා කිව්වට ඔබතුමාලා වචනෙන් කියනවා වෙනසක් නැහැ කියලා.
හැබැයි අද ගිහිල්ලා බලන්නකෝ ඉරණමඩු වැවට. ඉරණමඩු වැවේ මාළු අල්ලන්නකෝ. ඉරණමඩු වැවේ මාළු අල්ලනකොට ඒ ප්‍රදේශයේ ඉන්න දෙමළ ජනතාව. ඒකට සමහර හැමෝම කියලා කියන්නේ මේවා තමයි පුංචි පුංචියට ඇති වෙන සිද්ධි. ඉතිහාසයේ 1960 ගණන් වලත් ඇති වුණ සිද්ධි එහෙම තමයි. මට මතකයි බ්‍රිගේඩියර් ජානක පෙරේරා ඉතින් පැහැදිලිව පාපෝච්චාරණයක් කරම් මමත් ඉන්න තැනකදී අපි කෙඩට් ඔෆිසර්ස්ලා විදියට තරුණ කාලේ උතුරේ හමුදාවට ගිහිල්ලා ඒ හමුදා කැම්ප් එක බාරව ඉන්නකොට දෙමළ තරුණයෝ කැම්ප් එක ඉස්සරහින් යනකොට අපි කරපු බලපෑම් මොනවද කියලා මට දැන් මතක් වෙනවා කියලා එතුමා එදා පාපෝච්චාරණය කරා. සුම්බරේ ගලවගෙන බයිසිකලෙන් බැහැලා සරම කැහපොට දාගෙන එක පල්ලෙහාට දාලා දෙමළයට යන්න කියලා බල කරේ. එහෙම කරපු අවසානයේ අපිට අපි ඉස්සරහාම ඇවිල්ලා ඒ දෙමළ තරුණයෝ ආයුධ අරගෙන අපි ළඟට ඇවිල්ලා මූත්‍රා කරා කියලා කිව්වා. එහෙමයි පාපෝච්චාරණය කරේ වයසට යනකොට බ්‍රිගේඩියර් ජානක පෙරේරා. ඉතිහාසයක් තිබුණා. පුංචි සිදුවීම්. හැබැයි පුංචි සිදුවීම් තමයි පස්සේ බරපතල සිදුවීම් බවට පත් උනේ. අදත් එහෙම සිදුවීම් තියෙනවා. දැන් පුංචියට මේක වර්ධනය වෙනවා. ඒ ඉරණමඩු වැවේ මාළු අල්ලනකොට ඒක මතුවෙනවා. කිල්නොච්චි රජයේ ගොවිපලේ වගා කටයුතු කරද්දී එතෙන්ද ආරක්ෂක අංශ මැදිහත් වෙනකොට එතන ප්‍රදේශයේ දෙමළ ජනතාවට යම් බලපෑමක් බලහත්කාරයක් කරනවා නම් අන්න පුංචියට ඒ තමන්ට එන පීඩනය වර්ධනය වෙනවා. මේ සිදුවීම් මොනතරම් මට කියන්න පුළුවන්. මම කැමති නෑ සිදුවීම් එකින් එක කියන්න. හැබැයි පුංචි වුණත් සිදුවීම් ඒවා එකින් එක වර්ධනය වුණාට පස්සේ අවිශ්වාසයේ සැකේ ඇති වෙනවා. ඒ සැකේ අවිශ්වාසය තමයි දිගින් දිගටම ගිහිල්ලා වර්ධනය වෙලා අනතුරුදායක තත්ත්වයටපත් වෙන්නේ. ඔබතුමන්ලා මොකද කරන්නේ? ඔබතුමන්ලා මේ ප්‍රශ්නය සමාහන් කරනවා වෙනුවට ඔබතුමන්ලා දැන් කොටි වලිගේ විතරයි නැති කරේ කොටියා ඉන්නවා කඳ තියනවා ඔළුව තියනවා කියලා කියනවා. එදා කිව්වේ මොකද්ද? කොටියාගේ වලිගේ නෙමෙයි මයිලක්වත් නැහැ කිව්වා. මයිලුත් ගලවල අයින් කරා කිව්වා. හැබැයි එහෙම කියපු ඔබතුමන්ලා දැන් කියනවා අපි වලිගේ විතරයි අයින් කරේ කඳයි ඔළුවයි තාම එහෙ ප්‍රංශයේ බ්‍රිතාන්‍යයේ තියෙනවා කිය. එහෙමනම් එදා පට්ටපල් බොරුනේ මේ සභාවේ කියලා තියෙන්නේ. රටේ ජනතාවට කියලා තියෙන්නේ. මේ මම ඒකයි කියන්නේ. ඒ අයට chance දෙන්න එපා. එහෙම මොකක් කරේ අංශු මාත්‍රයක් කරේ එහෙම හැඟීමක් තියෙන එහෙම ඉන්න පුළුවන් නෑ කියන්නේ. ඒ අයට ඔබතුමන්ලා ඔය කරන ප්‍රකාශ වලින් තමයි තවත් chance එක එන්නේ. ඊට පස්සේ තමයි කොටි අරගෙන එන්නේ. ඒ නිසා මේ ප්‍රශ්නේ දැන් අවසන් කරලා මේ ප්‍රශ්නෙට සාධාරණ විසඳුමක් දෙන්න. ඒක තමයි ඔබතුමන්ලා වගකීම. ඔබතුමන්ලා විවිධ පොරොන්දු දුන්නා. සාකච්ඡා පැවැත්තුවා. ජනාධිපතිතුමා අයවේ කතාවේ අන්තිමට කිව්වා සම්බන්ධ මන්ත්‍රීතුමාට මම ආරාධනා කරනවා එකතු වෙන්න කියලා. එහෙම කිව්වට ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. සම්බන්ධ මන්ත්‍රීතුමා ගිහිල්ලා ඔතන වාඩි වෙලා එහෙම නැත්තම් අරලිගහ මන්දිරේ වෙලා වාඩි වෙලා තේ බීලා කේක් කෑල්ලක් කෑවට ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. ඒකෙන් අර කිල්නොච්චි ඉන්න අහිංසක තවමත් අර කූඩාරමේ ඉන්න දෙමළ අම්මා තාත්තගේ ගෙදර හැදෙන්නේ නැහැ. ඒ අයට ඉඩම හම්බෙන්නේ නැහැ. රස්සාව කරන්න දීවර රස්සාව කරන් හිටපු අයට ඒ රස්සාව හම්බෙන්නේ නැහැ මෙතන කේක් කැල්ලක් කාලා තේ බිව්වට. ඒ ප්‍රශ්නෙට උත්තරේ දෙන්න. ඒ නිසා ප්‍රශ්නේ මගහැරලා යන්න එපා. ජාතික ආරක්ෂාව කියන එක වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ගොඩනගන්න ඕනි නම් ඇති කරන්න ඕනි නම් ජාතික සමගිය තියෙන්න. රට පිළිබඳ හැඟීමක් තියෙන්න. රට පිළිබඳ කැක්කුමක් ඇති වෙන්න ඕන අපි ලාංකිකයෝ කියලා. අපි සිංහලයෝ අපි දෙමළෝ නෙමෙයි. අපි ශ්‍රී ලාංකිකයෝ කියන හැඟීමෙන් උතුරේ කෙනත් මේ රට දිහා බලන රට දිහා දකින තත්වයක් ඇති කරන්න ඕනේ. ඒ තත්වය තමයි දැන් අපි ඉස්සරහ තියෙන්නේ. ඒක ඇති කරන්න. ඔබතුමන්ලා මේ පරණ ඉතිහාසය ඇදගල අරගෙන කුණු ගොඩවල් ඇදලා අරගෙන ඒ ප්‍රශ්නය මත නැති බිල්ලෙක් මවලා කඳයි බඩයි මොලේ දැන් තියෙනවා. ඒක නැති කරන්න ඉතින් මේ ඡන්දෙත් දෙන්න මහින්දට කියලා බල වුමනා වෙනුවෙන් බාල තුරුම්පුවක් විදිහට මේක පාවිච්චි කරන්න එපා. මොකද මේ අද උතුරේ ප්‍රශ්නේ තියෙනවා. ඒ දීවර ජනතාවට අද මුහුදු රස්සාව කරගන්න විදිහක් නැහැ. ඒකට ඉන්දියානු දීවරයෝ ඇවිල්ලා තමන්ගේ මුහුදු සීමාවේ ඒ දීවර කටයුතු කරන සීමාවේ now the deputy speaker will take the chair. කතා කරනවන්තුමා ඒ තමන්ගේ දීවර කටයුතු කරන සීමාවේ මාළු ටික අල්ලන් යනවා. ඒත් නාවික හමුදාව දීවර අමාත්‍යංශය එහෙම නැත්නම් රජය මේ කිසි කෙනෙකුට තාම බැරි වෙලා තියෙනවා ඒ ප්‍රශ්නේ සදා සම්පූර්ණයෙන්ම විසඳන්න. ඒක විසඳන්න තාම ඔබතුමලා අසමත් වුණා. ඒ නිසා මේ මහා දැවැන්ත යුද්ධයකින් පස්සේ යන්තම් පණ ගැට ගහ ගන්න උත්සාහ කරන ඒ දීවර ජනතාවගේ දීවර රස්සාව කරගන්න ඉඩ පහසුකම් හදලා දෙන එක, ඒකට ආරක්ෂාව සපයන එක, ඒක තමයි දැන් ජාතික ආරක්ෂාවේ ප්‍රමුඛතම වගකීම. නැතුව හමුදා බුද්ධ්‍යංශය දාලා ගමක් ගානේ
ගයක් ගාන ගිහිල්ලා පවුල කී දෙනාද ෆොටෝ ගැහුවද සමාජිකයෝ කීයද කොහෙද ඉන්නේ රස්සාව කරන්නේ කොහෙද ආයෙ ගිහිල්ලා මේක අවුස්සලා මේක හොයන්න ගත්ත ගමන් ඉතින් ආයෙ ප්‍රශ්න මතුවෙනවා. යන්න බෑද ඔබතුමාලා ගත්ත මහා ඔලොමොට්ටල තීන්දුවක් මොකද්ද? විදේශිකයෝ උතුරට යද්දි සෑම විදේශිකයෙක්ම උතුරට යද්දි ආරක්ෂක අමාත්‍යාංශයෙන් අවසර ගන්න. මේ ලෝකේ පුරා යනවා සංචාරක කර්මාන්තේ දියුණු කිරීම සඳහා ප්‍රවර්ධන වැඩසටහන. ලෝකේ හැමතැනටම කියලා කියනවා ලංකාව දැන් යුද්ධය අවසන් වෙච්ච රටක්. කිසි කෙනෙකුට කිසි බයක් සැකක් නැතුව ඕන තැනක ඇවිදින්න පුළුවන්, මුහුද නාන්න පුළුවන්, ඕන තැනක යන්න පුළුවන්. හැබැයි එහෙම කියන ගමන් ඒන විදේශිකයන්ට කියනවා උතුරට යන්න ඕන නම් ආරක්ෂක අමාත්‍යාංශයෙන් අවසර ගන්න කියලා. බලන්න ඔබතුමන්ලගේම ප්‍රතිපත්තිය එකිනෙකට හැප්පෙන හැටි. දැන් ඒ පණිවිඩය, ඒ මැසේජ් එක මුළු ලෝකෙටම යනවා. එතකොට සංචාරක වෙනවද? එතකොට ලෝකෙට අපේ රට සම්බන්ධයෙන් ඒ විදේශිකයන් ගිහිල්ලා කියන්නේ මොකද්ද? ගරු මන්තුමා විනාඩියක් තියෙනවා. ඒ නිසා මේ වගේ වැරදි තීන්දුව ගන්න එපා. ඒ වැරදි තීන්දුව වලින් වෙන්නේ ජාතික සමගියට බාධා ඇති කරලා රට පිළිබඳ අපකීර්තියක් ලෝකෙ තුල ඇති වෙන එක. අනිත් එක තමයි මේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් කටයුතු කරපු මැදිහත් වෙච්ච සිවිල් ආරක්ෂක බලකාය. ඒ සිවිල් ආරක්ෂක බලකාය යොදවන්න ඕනේ ජාතික සමගිය ගොඩනගන්න දැන්. ගම්වල දෙමළ මුස්ලිම් සිංහල ජනතාව ඒකරාශී කරන තැනට ජාතික ඒකාබද්ධතා වැඩසටහන වලට අපේ වාසුදේව නානායක්කර රැමතුමාගේ අමාත්‍යාංශයෙන් හරි වැඩපිළිවෙලක් හදලා ඒකට දායක කරන්න. ඒකට මැදිහත් කරන්න. සිවිල් ආරක්ෂකව බටේ දාලා තිනෝ ගඩොල් කප. ජාතික සමගිය ගොඩනගන්න නෙමෙයි. සිවිල් ආරක්ෂක බටේ දාලා තිනෝ අලිවට මුර කරන්න. අඩුම ගානේ අලි වෙඩිල්ලක්වත් නැහැ. ආයුධයක්වත් නැහැ. රැලි වෙනකන් ඒ සිවිල් ආරක්ෂකයෝ දැන් අලිවට මුර කරන්න ඕනි. අනිත් පැත්තට ගඩොල් කපන්න ඕනි. බඩිරංගු හදන්න ඕනි. ඉතින් එහෙම හදලා ප්‍රශ්නයක් නැහැ. ඒ අයගේ සෝ කැමැත්තෙන් එහෙම කරනවා නම් එහෙම නෙමෙයිනේ. ඔබතුමන්ලා අඩුම ගානේ ඔවුන්ගේ රැකියාව ස්ථිරත්වය දුන්නා. දැන් මීට කලින් මට මතක අවුරුදු 3කට විතර කලින් මිහින්තලයට කැඳවලා ස්ථිර කරන්න කියලා මුළු රටේම ඉන්න සිවිල් ආරක්ෂකව කැඳෙව්වා. අන්තිමට ජනාධිපතිතුමාට අමතක වුණා ස්ථිර කරනවා කියලා කියාගන්න. රැස්වීම වුණාට පස්සේ නිලධාරියෙක් කිව්වා බොහොම ස්තුතියි ගරු ස්ථිර කරන්න කියලා ඒක කිව්වා. නමුත් අදත් මේ අය වෙයි බොරු පොරොන්දු දීලා තියෙනවා. තවම ඒ සිවිල් ආරක්ෂකව ස්ථිර කරලා නැහැ. ඒ නිසා සිවිල් ආරක්ෂක බලකාය ස්ථිර සේවකයෝ බවට පත් කළා. ඒ අය මේ රටේ ජාතික සමගිය ගොඩනගෙන දිශාවට යොමු කරන්න බොහොම ස්තුතියි ගරු නැති ප්‍රශ්න ඇති මන්තුමා. කරලා ජාතික සමගිය නැති කරන්න එපා කියලා ඉල්ලමින් මම අතර වෙනවා. බොහොම ස්තුතියි. Honorable Chandrakumar Murugesu. கௌரவ பிரதி சபாநாயகர் அவர்களே, பாதுகாப்பு மற்றும் நகராபிவிருத்தி குழுநிலை விவாதத்திலே என்னை பேசுவதற்கு அழைத்தமைக்காக நன்றி தெரிவிக்கின்றேன். முன்னர் பாதுகாப்பு துறையினருக்கும் மக்களுக்கிடையும் இடையிலே, குறிப்பாக தமிழ் பேசும் மக்களுக்கிடையிலே இடைவெளி அதிகமாகவே இருந்தது. இன்று அந்த நிலைமை இல்லை அல்லது மிகவும் குறைவடைந்து இருக்கின்றது. இன்றும் சிறு இடைவெளி இரண்டு தரப்பினருக்கும் இடையில் உண்டுதான். ஆனால் அது முன்னரைப் போல அல்ல. மக்கள் படையினரை அச்சத்துடனும் விரோதத்துடனும் பார்க்கிற சூழல் மாறியுள்ளது. இருந்தாலும் இன்று இரண்டு தரப்பினருக்கும் இடையிலே தயக்கங்கள் உள்ளன. இந்த தயக்கங்களுக்கான காரணத்தை, இந்த இடைவெளிக்கான காரணத்தை நாங்கள் பார்க்க வேண்டும். மக்களை இப்போதும் அச்சத்திலும் பதற்றத்திலும் வைத்திருப்பதற்கு சில சக்திகள் விரும்புகின்றன. படையினருக்கும் அரசுக்கும் எதிரான ஒரு மனப்பாங்கை வளர்ப்பதற்கு தமிழ் தேசிய சக்திகள் முயல்கின்றன. இப்படி வளர்ப்பதன் மூலமாக தமக்கான அரசியல் ஆதாயத்தை தேடுவதற்காக இவர்கள் முயல்கின்றார்கள். இதேவேளை பாதுகாப்பு குறித்த விவாதமும் பாதுகாப்புக்கான கூடுதலான நிதி ஒதுக்கீடும் எமது நாட்டில் 30 ஆண்டுகளாக நடந்து வருகின்றன. இந்த ஆண்டும் அதிகளவான நிதி ஒதுக்கப்பட்டுள்ளது. ஒரு சிறிய நாடு, வளர்முக நாடு இப்படி பாதுகாப்புக்காக அதிக நிதி ஒதுக்குவது சரியா என்ற கேள்வி பலரிடம் உண்டு. ஆனால் அரசாங்கத்தை பொறுத்தவரையில் பாதுகாப்பு என்பது அதி முக்கியத்துவமானதாக கருதப்படுகின்றது. நாடு ஸ்திரமாக இருந்தால்தான் எந்த விடயத்தையும் செய்ய முடியும். பாதுகாப்பில்லாத சூழலில் எதையுமே செய்ய முடியாது, எந்த இலக்கையுமே எட்ட முடியாது என்ற அனுபவம் எங்கள் எல்லோருக்கும் உண்டு. ஆகவே பாதுகாப்பு என்பது முக்கியமானது எனவும் அதற்கான கூடுதலான நிதியை ஒதுக்க வேண்டியது தவிர்க்க முடியாது என்றும் சுட்டிக்காட்டப்படுகின்றது. இதேவேளை பாதுகாப்பு என்பதை மிக அவதானமாக கையாளவும் வேண்டியுள்ளது. பொதுமக்களுக்கு இடர்களோ அசௌகரியங்களோ பாதிப்போ இல்லாத வகையில் பாதுகாப்பை மேற்கொள்ள வேண்டியுள்ளது. இன்றைய நிலையில் முன்னரை விட ஒப்பீட்டளவில் பாதுகாப்பு என்பதன் பேரளவான கெடுபிடிகளும் அசௌகரியங்களும் அச்சுறுத்தல்களும் இல்லை என்றுதான் சொல்ல வேண்டும். ஆனால்
ஒவ்வொரு தரப்பினரிடத்திலும் உள்ளுரைந்த அச்ச உணர்வு இன்னும் உண்டு. இதற்கு விசுவாசமான அரசியல் உறவும் சமூக ஊடாட்டங்களும் தேவை. அரசியல் பிணக்குகளை தீர்த்து சமூக ஊடாட்டங்களை நிகழ்த்துவதன் மூலமாக அச்சத்தையும் அச்சுறுத்தலையும் போக்க முடியும். அரசியல் பிணக்குகளையும் பேச்சுவார்த்தை மூலமாக தீர்க்க வேண்டும் என்ற நிலையே இன்று உருவாகியுள்ளது. சர்வதேசத்தின் அபிப்பிராயம் இதுதான், இந்தியாவின் விருப்பமும் இதுதான். ஆனால் இந்த விருப்பத்துக்கு எதிராகவே தமிழ் தேசிய கூட்டமைப்பு செயல்படுகின்றது. பேச்சுக்களின் மூலமே அமைதியை எட்ட முடியும், பேச்சுக்களே சமாதானத்தை உருவாக்க முடியும். ஆனால் சாட்டுக்களையும் நிபந்தனைகளையும் முன்வைக்கின்றது கூட்டமைப்பு. யுத்தம் முடிந்து 5 ஆண்டுகள் கடந்து விட்டன. இந்த 5 ஆண்டுகளிலும் தமிழ் தேசிய கூட்டமைப்பு இந்த நாட்டுக்கும் தமிழ் தேசம் மக்களுக்குமான செய்த நன்மைகள் என்ன என்ற கேள்வியை நான் இங்கு எழுப்ப விரும்புகின்றேன். யுத்தத்துக்கு பிந்திய நிலைமையினை கருத்தில் கொண்டு அது செயல்பட்டிருக்கின்றதா? யுத்தத்தினால் பாதிக்கப்பட்ட பிரதேசங்களை மீண்டும் கட்டியெழுப்புவதற்காக அது பங்களிப்பு செய்திருக்கின்றதா? யுத்தத்தினால் பாதிக்கப்பட்ட மக்களை, இழப்புகளை சந்தித்த மக்களின் வாழ்வை மேம்படுத்துவதற்காக அது உழைத்திருக்கின்றதா? இவை எதிலும் இவர்களுக்கு ஒரு சிறு பங்கு கூடும் கிடையாது. பதிலாக எல்லாவற்றையும் எதிர்ப்பதும் விமர்சனம் செய்வதுதான் இவர்களுடைய வேலையாக உள்ளது. அமைதியை குறைத்து சூழலை பதட்டமடைய வைத்து தமக்குள் சாதகமான அரசியல் லாபங்களை பெறவே அவர்கள் முயல்கின்றார்கள். இன முரணை வளர்த்தே இவர்களுடைய இன முரண்பாடுகளை வளர்ப்பதே இவர்களுடைய நோக்கமாகும். இப்படி செய்ய செய்ய நாடு பதட்டமான நிலையை நோக்கி செல்லும். நாடு பதட்டமாகும் போது, அச்சுறுத்தல்கள் நிலையில் இருக்கும்போது பாதுகாப்புக்கான செலவினங்களும் அதிகரித்தே இருக்கும். பாதுகாப்பு சம்பந்தமான செயல்பாடுகளும் கூடுதலாகவே இருக்கும். பாதுகாப்பு துறையினரின் உளவியலை நாங்கள் புரிந்து கொள்ள வேண்டும். உலகம் முழுவதிலும் பாதுகாப்பு துறையின் உளவியல் அப்படித்தான் உள்ளது, அப்படித்தான் இருக்கும். இதை நாங்கள் புரிந்து கொள்ள வேண்டும். பாதுகாப்பு துறைக்கு சவால் விட்டு கொண்டே பாதுகாப்புக்கான நிதியை குறைக்கும்படி கேட்பது வேடிக்கையானது. இதைப்போல பாதுகாப்பு துறைக்கு அச்சுறுத்தல் விடுத்து கொண்டே பாதுகாப்பு நடவடிக்கைகள் பற்றியும் பாதுகாப்பு கெடுபிடிகளை பற்றி பேசுவதிலும் பயனில்லை. நாம் முழுமையான அமைதியை விசுவாசமாக விரும்பினால் அதை உருவாக்குவதற்காக விசுவாசமாக பாடுபட வேண்டும். முழுமையான ஒரு அமைதி சூழல்தான் எல்லோருடைய வாழ்க்கையையும் பாதுகாக்கும். சமூகங்கள் பாதுகாக்கப்படும், நாடும் அபிவிருத்தியும் எதிர்காலமும் பாதுகாக்கப்படும். இதேவேளை நாட்டில் நிலவுகின்ற இன முரண்பாடுகளுக்கு நாம் அனைவரும் முழுமையான தீர்வை காண வேண்டும். இன முரண்பாடுகள் காரணமாக நாங்களும் இந்த நாடும் இழந்தவை அதிகம். இந்த இழப்புகளிலிருந்து நாடும் மீளவில்லை, நாமும் இன்றும் முழுமையாக மீளவில்லை. இந்த கசப்பான அனுபவங்கள் எங்களுக்கு எத்தகைய படிப்பினைகளை தந்திருக்கின்றது. இழப்புகளும் கடந்த கால அவலங்களும் கசப்பான அனுபவங்களை தந்திருந்த போதும் நாம் அவற்றிலிருந்து பாடங்களை படிக்கவில்லை. அப்படி படிக்கவில்லை என்றால் தொடர்ந்தும் தவறளித்தவர்களாகவே நாங்கள் இருப்போம். இப்படி இழைக்கப்படும் தவறுகளுக்காகத்தான் பாதுகாப்புக்காக வாரி இறைக்கப்படும் செலவினம் அதிகமாகின்றது. இன முரண்பாடுகளை தீர்க்கும் பொறுப்பு அனைவருக்கும் உரியது. ஆனால் இங்கே ஒவ்வொரு தரப்பும் இதை தட்டி கழித்து கொண்டு ஆளையால் குற்றஞ்சாட்டி கொண்டிருக்கும் போக்கே என்றுள்ளது. இதுதான் உண்மையான பிரச்சனையே. 30 ஆண்டுகளுக்கு மேலாக தீராத அச்சுறுத்தலுக்கும் வெளிசக்திகளின் அதிகரித்த தலையீட்டுக்கும் இந்த நாடு முகம் கொடுக்கிறது என்றால் அது எங்களின் தவறாகத்தான் இருக்க முடியும். தலைமுறையாக இன முரண்பாடுகள் வளர்க்கப்படுகின்றன. ஒரு தலைமுறையுடன் இன முரண்பாடை முடிவுக்கு கொண்டு வர முடியும். ஆனால் அதற்காக தம்மை அர்ப்பணிக்க யாரும் தயாராக இல்லை. இதுதான் மிகவும் கவலைக்குரிய விடயமாக இருக்கின்றது. இதனால் தான் அதிகமான வலிகளையும் பின்னடைவுகளையும் சுமக்க வேண்டியிருக்கின்றது. பாதுகாப்பு என்பது ஒரு நாட்டின் உயிரை போன்றது. அதேவேளை பாதுகாப்பு நடவடிக்கை என்பது நெருப்பை ஒத்ததாக இருக்கின்றது. பாதுகாப்பு நடவடிக்கைக்காக படையினர் நிலத்தை கோருகின்றனர். பாதுகாப்பின் பெயரால் நிலத்தை எடுக்க முடியாது என்று கூட்டமைப்பினர் சொல்கின்றனர். நாங்கள் இதை மக்களுடைய பிரச்சனையாகவும் நாட்டின் பொது பிரச்சனையாகவும் பார்க்கின்றோம். இந்த அடிப்படையில் தான் இதற்கு தீர்வு காண வேண்டும் என்று விரும்புகின்றோம். தொடர்ச்சியாக
இந்த பிரச்சினை பற்றி ஜனாதிபதியுடனும் பாதுகாப்பு செயலாளருடனும் பேசி கணிசமான அளவு காணிகளை மீட்டிருக்கின்றோம். மேலும் மீதமுள்ள காணிகளை பொருத்தமான அணுகுமுறைகளின் மூலம் மீட்க முடியும் என்று நாங்கள் நம்புகின்றோம். வடக்கில் உயர் பாதுகாப்பு வலயமாக இருந்த பல காணிகளை படையினர் விடுவித்துள்ளனர். அந்த இடங்களில் நாம் மக்களை மீள குடியேற்றியுள்ளோம். படை குறைப்பு வடக்கு கிழக்கில் நடந்து வருகின்றது. மக்களின் இயல்பு வாழ்க்கையையும் சிவில் உரிமைகளும் மேம்பட்டு வருகின்றன. இன்னும் சில நெருக்கடிகள் உள்ளன என்பதை நான் ஏற்றுக்கொள்கின்றேன். இதற்கு புலம்பெயர்ந்திருக்கின்ற சில தமிழ் தரப்பினரும் கூடுதலான பொறுப்பில் உள்ளனர். அவர்கள் யதார்த்த நிலைமைகளை கருத்தில் கொள்ள வேண்டும். அதுதான் எதிர்காலத்தில் எங்கள் மக்களுக்கான பாதுகாப்பும் அவர்களது எதிர்காலமும் தங்கியிருக்கின்றது. 2009ஆம் ஆண்டு யுத்தம் முடிவுக்கு வந்த பின்பு யாழ் குடாநாட்டில் பாதுகாப்பு படையினர் 1,26,000 சதுர கிலோமீட்டர் மன்னிக்க வேண்டும் 126 சதுர கிலோமீட்டர் பரப்பு அவர்களின் கட்டுப்பாட்டுக்குள் இருந்தது. அதாவது 31,091 ஏக்கர் நிலப்பரப்பு படையினரிடம், மேலும் 1,120 வீடுகள் படையினரின் கட்டுப்பாட்டில் வைத்திருந்தனர். இதில் வடக்கில் உயர் பாதுகாப்பு வலயத்தில் 15,781 ஏக்கர் நிலமும் 64 சதுர கிலோமீட்டர் நிலப்பரப்பு அவர்களிடம் இருந்தது. யாழ்ப்பாணத்தின் மொத்த நிலப்பரப்பு 2,42,506 ஏக்கர் ஆகும். அதாவது 983.6 கிலோமீட்டர் சதுர கிலோமீட்டர். இதில் படையினர் வசம் இருந்தது 12.8% இருந்தது. ஆனால் பின்பு 5 ஆண்டுகளில் எமது அரசியல் வழிமுறைகளுக்கூடாக அரசுடன் தொடர்ச்சியாக நாங்கள் பேச்சுக்களுக்கூடாக 70.9 சதுர கிலோமீட்டர் நிலப்பரப்பை அரசு படையினமிருந்து விடுவித்து மக்களை மீள குடியேற்ற இருக்கின்றோம். அதாவது 17,503 ஏக்கர் நிலம் விடுவிக்கப்பட்டது. அதிலும் உயர் பாதுகாப்பு வலயத்தில் 37 சதுர கிலோமீட்டர் அதாவது 9,128 ஏக்கர் நிலமும் 647 வீடுகளும் விடுவிக்கப்பட்டு மக்களிடம் கையளிக்கப்பட்டது. Give me 2 minutes please. 55 சதுர கிலோமீட்டர் அதாவது 13,588 ஏக்கர் நிலம்தான் படையினரிடம் தற்போது உள்ளது. இதில் 5,921 ஏக்கர் தனியார் காணிகளையே படையினர் தமது கட்டுப்பாட்டில் வைத்திருக்கின்றனர். இது யாழ்ப்பாண மொத்த நிலப்பரப்பில் 5.6% அரச படைகளின் கட்டுப்பாட்டில் இருந்த காணிகளில் 12.8% இருந்து 5.6% காணிகள் விடுவிக்கப்பட்டுள்ளன. 1,120 வீடுகளில் இருந்து தற்போது 480 வீடுகளே படையினரின் கட்டுப்பாட்டுக்குள் உள்ளது. படையினர் குறைக்கப்பட்டு காணிகளும் வீடுகளும் படிப்படியாக மீள கையளிக்கப்பட்டு வருகின்றன. முல்லைத்தீவு மாவட்டத்தில் மொத்த காணியில் 5.5% மட்டுமே படையினரிடம் உள்ளது. மன்னாரிலும் ஏறக்குறைய இதே நிலைமைதான். கிளிநொச்சியில் பரவிப்பாஞ்சான் பகுதியை தவிர ஏனைய பகுதிகள் பெரும்பாலும் விடுவிக்கப்பட்டுள்ளன. பரவிப்பாஞ்சானிலும் சில பகுதிகள் மக்கள் மீள குடியேற்றப்பட்டுள்ளனர். இதேவேளை கிளிநொச்சியில் அறிவியல் நகரில் படையினரின் வசம் இருந்த 557 ஏக்கர் நிலப்பரப்பை நாம் இன்று பல்கலைக்கழகமாக மாற்றியிருக்கின்றோம் என்பதையும் நான் இங்கு குறிப்பிட விரும்புகின்றேன். ஆகவே படையினரின் கட்டுப்பாட்டுக்குள் இருக்கும் காணிகளை விரைவாக அரசாங்கம் மக்களிடம் கையளிப்பதற்குரிய சாத்தியமான அணுகுமுறைகளை நாங்கள் கையாளுகின்றோம். அது வெற்றி அளிக்கும். மக்கள் தங்கள் சொந்த நிலங்களில் மீள குடியேறக்கூடிய ஒரு சூழல் உருவாகும். இதே நேரத்தில் இன்னொரு விடயத்தையும் நான் இங்கு குறிப்பிட விரும்புகின்றேன். வெளிநாடுகளில் இருந்து வரும் இலங்கையை பிறப்பிடமாக கொண்டவர்கள் ஓமந்தை சோதனை சாவடியில் கடந்து செல்லும் போது பாதுகாப்பு அமைச்சின் அனுமதி பெற வேண்டும் என்ற விடயம் ஒன்று இப்போது பெரிய விடயமாக மாறியிருக்கின்றது. இது விடயம் தொடர்பாக நாங்கள் மேன்மேலங்கை ஜனாதிபதி அவர்களிடமும் பாதுகாப்பு அமைச்சு செயலாளர் அவர்களின் கவனத்திற்கு கொண்டு வந்திருக்கின்றோம். இந்த விடயம் ஒரு நியாயமான முறையில் அணுகப்பட வேண்டும். ஏனென்றால் வெளிநாடுகளில் இங்கிருந்து புலம்பெயர்ந்து வெளிநாடுகள் சென்ற இலங்கையர்கள் அவர்கள் அந்தந்த நாடுகளில் குடியுரிமை பெற்று அந்தந்த நாடுகளில் உள்ள பாஸ்போர்ட்டுகளுடன் தான் கடவுச்சீட்டுகளுடன் தான் அவர்கள் இங்கு வருகின்றார்கள். அவர்களுக்கு இங்கு உறவுகள் இருக்கின்றன, இங்கு அவர்களுக்கு சொத்துக்கள் இருக்கின்றன. ஆகவே இந்த விடயத்தில்
பாதுகாப்பு என்ற காரணம் காட்டி அவர்களை மட்டுப்படுத்துவது ஒரு நியாயமான விடயமாக எங்களால் தெரியவில்லை. அவர்கள் இலங்கைக்கு வருகின்றார்கள், வேறு ஒரு நாட்டுக்கும் அல்ல. சொந்த நாட்டுக்கு திரும்பும் போது அவர்களது விடயத்தில் மிகவும் ஒரு நிதானமான போக்கை கடைபிடிக்க வேண்டும் என்பதை நான் வலியுறுத்தி விடைபெறுகிறேன். நன்றி.